හරි. ඉතින් අහගෙන වෙනවා. උදේ මේ බදාදා උදේ 8ට දැන් ඉස්කෝලේ පුතේ මේ දවස්වල නෑනේ ඔන්ලයින් උගන්වන්නේ නෑනේ. ඒ නිසා මේ බදාදා උදේ 8ට ඔයගලන්ට අතිරේක පන්තියක් තියෙනවා සංකල්ප ටික කියවලා ඔක තියෙන පුතේ පිටු අංක 25 ඉදලා තියෙන සංකල්ප ටික කියවලා ඒකේ කෙටි ප්‍රශ්න ටික පුතේ කරලා තියන්න ඕනේ බදාදා උදේ වෙද්දී බදාදා උදේ 8ට සංකල්ප ටිකත් ඉවර කරනවා. එතන මේ ටියුට් එක ඉවර වෙනවා පුතේ. හරි එහෙනම් මේ බදාදා උදේ 8ට ඔයගලන්ට අතිරේක පන්තියක් තියෙනවා. හරි ඒක පුතේ ආරංචි ළමයි ටිකත් එක්කම එකතු කරලා සංකල්ප ටික පුතේ උත්තර ටික කතා කරන්න තියෙන්නේ. මම දාන්නේ ඒ නිසා බදාදා උදේ 8ට අනිවාර්යයෙන් පන්තියට සහභාගී වෙන්න. හරි. එහෙනම් පුතේ බලමු අපි අභ්‍යාස අංක 134 ඉක්මනට බලන්න. බලමු පුතේ අභ්‍යාස අංක 134 හරි ලෑස්තිනේ. විමුක්ති වෙළඳ ව්‍යාපාරයේ 21 3.1 දිනට උපුටා ගන්නාද ශේෂ පිරික්සුම් පහක් දැක්වේ. පුතේ විමුක්තික ශේෂ පිරික්සුම දීලා තියෙන එක අතහැරලා අතිරේක තොරතුරු මූල්‍ය ප්‍රකාශවල පිළිගැනීමේදී පහස් දාම් දෑ ගැළපිලි කළ යුතු වේ. 21 3.1 දින තොගේ පිරිවැඩ 120ක් වූ අතර ශුද්ධ උපලබ්ධයේ 100යි. ඒව දන්නවා දැන්. ගොඩනැගිලි හා මෝටරද පිරිවැයමක් 10 බැගින් ෂෙයා කළ යුතුයි. හරි. සේවක අර්ථසාධක අරමුදල EPF මම මේක පුළුවන් කට්ටිය ගෙදරදී හදන්න කියලා කිව්ව සමහරක් කට්ටිය හදලා මට දාලාත් තිබ්බා. හරි. EPF කතාව 4 කියන්නේ සියලු ගැනුම් හා විකුණුම් ණය පදනම සිදුවේ ගැනුම් හා විකුණුම් තුල 8%ක වැට් ඇතුළත් වේලු. ඊට පස්සේ බොල් ණය හානි කරන ලාභ ඉදිරියට ගෙවු වේදා. මේ ගාන හදන්න වැඩි වෙලා යන්නේ අපි ටක් ගාලා හදමු. විනාඩි 45 විතර මේ ගාන රූල් කරලා ඔක්කොම කරලා හදන්න පුළුවන්. හරි මේක මම ගෙදරදී පුළුවන් කට්ටියට හදන්න කියලා කිව්වා. හරි බලමු එහෙනම් අපි ඉක්මනට හදමු. නම ලියන්න හදපු කට්ටිය හරිද කියලා බලන්න අනිත් කට්ටිය හදන්න. විමුක්ති වෙළඳ ව්‍යාපාරය 2021 3.30ක තියෙන අවසන් වසර සඳහා 2021 3.21 දිනෙන් අවසන් වසර සඳහා වෙළඳ හා ලාභ ගිණුම හරි වෙළඳ හා ලාභ ගිණුම අපි හදලා තෝම තීරු දෙකක් අඳින්න ඕනේ. හරි අපිට අග්ගාල වෙළඳ හා ලාභ ගිණුමට ඉඩ තියාගමු. ඉතින් මේ ගාන අපිට දහස් වලින් හදන්න පුළුවන් නේද? මේ ගාන අපිට දහස් වලින් හදන්න පුළුවන්. ඒ නිසා උඩින් ලියන්න රුපියල් 1000 කියලා. හරි උඩින් රුපියල් 1000 කියලා ලියන්න. රුපියල් 1000 කියලා අයින් වෙන්න ලිව්වද? එහෙනම් ලියමු උඩින්ම විකුණුම්. මේ ගාන ගෙදරදී හදන්න කියපු ගාන මේ බලන්නේ. හරි උඩින්ම විකුණුම්. පුතේ විකුණුම් එක්කම ලියවෙන ආපසියුම් මේකේ නෑ නේද? නෑ විකුණුම් එක්කම ලියවෙන ආපසියුම් මේකේ නැහැ. විකුණුම් ලිව්වා විකුණුම් එක්කම ලියවෙන ආපසියුම් නෑ. එහෙනම් ලියන්න ඊට පස්සේ විකුණුම් පිරිවැය කියලා මාතෘකාවක්. විකුණුම් පිරිවැය හරි විකුණුම් පිරිවැය යන්න පුතේ අඩුම අපිට රූල් 6ක් නේ යන්නේ. විකුණුම් පිරිවැය යන්න අපිට අඩුම රූල් 6යි යන්නේ. හරි විකුණුම් පිරිවැය යන්න අඩුම රූල් 6යි යන්නේ පුතේ. 6ට අමතරව මේකේ ගෙනීමේ කුලියක් නෑ නේද? ගෙනීමේ කුලියකුත් නැහැ. ආපසු යවමුත් නැහැ. එහෙනම් ඔතනින් පුතේ රූල් 6ට වඩා එන්නේ නැහැ. 6යි. ගැළපිලි වලින් බාන්න භාණ්ඩ වලට මොන හරි වෙලා තියෙනවද කියලා? ගැළපිලි වලින් බාන්න භාණ්ඩ වලට මොන හරි වෙලා තියෙනවද කියලා? පුතේ භාණ්ඩ වලට මුකුත් වෙලත් නැහැ නේද? පළවෙනි ගැළපිල්ල නැහැ, දෙවෙනි එකේ නැහැ, තුනේ නැහැ, හතරේ නැහැ. භාණ්ඩ වලට මුකුත් වෙලත් නැහැ. එහෙනම් විකුණුම් පිළිවෙලට පුතේ හරියටම යන්නේ දල්ලාභෙත් එක්ක රූල් 6යි. එහෙනම් මේ විකුණුම් පිළිවෙලට 6 වෙනි රූල් ලිව්වා දල්ලාභය. දාලලාභය ඊට උඩ රූලේ විකුණුම් පිරිවැය ඊට උඩ රූලේ අවසන් තොගය. හරි අවසන් තොගය ලියපු කෙලින් පළවෙනි ටිකට වරහණක් දැම්ම යටින් රක් ගැහුවා. විකුණුම් පිරිවැය කෙලින් දෙවෙනි ටිකට වරහණක් දැම්මා යටින් රක් ගැහුවා. හරි ඊට පස්සේ දල්ලාභයට එකතු වෙන්න ඕනේ වෙනත් ආදායම්. ඉතින් දල්ලාභයට එකතු වෙන්න ඕනේ වෙනත් ආදායම්. බලන්න වෙනත් ආදායම් මොනවද තියෙන්නේ කියලා.
වෙනත් ආදායම් පුතේ උඩ ඉඳලා බැලුවාම අර වට්ටම් විතරයි තියෙන හර පැත්තේ තියෙන දුන් වට්ටම් බැර පැත්තේ තියෙන එහෙනම් 14 දාලා අද වට්ටම් කියන්නේ ගන්න වෙන්නේ. හරි ලියන්න වෙනත් ආදායම් කියලා. ධන වෙනත් ආදායම්. යටි රක් ගැහුවා. හරි වෙනත් ආදායම් වල පුතේ රූල් දෙකක් විතර අතෑරියා. ඍණ බෙදා හැරීමේ පිරිවැය බෙදා හැරීමේ පිරිවැයට පුතේ රූල් මේකේ බැලුවාම නම් අහුවෙන්නේ වට්ටනුයි ප්‍රචාරණයයි ඡේ තුන රූල් හතරක් විතර අතෑරලා හතරක් පහක් අතෑරලා ඊට පස්සේ පරිපාලන වියදම් හරි පරිපාලන වියදම් ටික පරිපාලන වලත් රූල් පහක් විතර අතෑරලා පරිපාලන රූල් පහක් වගේ ඇති වෙයි අතෑරලා වෙනත් වියදම් වල රූල් දෙකක් වගේ අතෑරලා මූල්‍ය පිරිවැය හරි ඒ අපිට තියාගත්තේ වෙනදා ලාභ ගිණුමට ඒක ලියපුදී ආදායම් වියදම් ටික ලියන්න ඊට පස්සේ මූල්‍ය தත්ත්ව ප්‍රකාශක රූල් කරගමු මූල්‍ය தත්ත්ව ප්‍රකාශය රූල් කරගමු විමුක්ති වෙළඳ ව්‍යාපාරය 2021 3/31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශය කියලා පිරු තුනක් අඳගන්න හරි පිරු තුනක් අඳනේ රුපියල් 1000 කියලා ලියන්න අයින්ට වෙන්න රුපියල් 1000 කියලා අයින්ට වෙන්න ලියලා අපි ඉඳ තියාගමු ජංගම නොවනවත්කම් මේ ගෙදර වැඩ දීපු එක හදපු කට්ටිය හරිද කියලා බලන්න අනිත් කට්ටිය හදලා නැත්නම් හදන්න පටන් ගන්න පුතේ ජංගම නොවනවත්කම් මේකේ තියෙන ඉඩම් ගොඩනැගිලි මොටර් 3යි රූල් 5ක් විතර අතෑරලා 5ක් 6ක් අතෑරලා ජංගමවත්කම් හරි ජංගමවත්කම් වල පුතේ රූල් 5ක් 6ක් විතර අතෑරලා හිමිකම් වල රූල් 5යි ජංගම නොවන වගකීම් එක රූල් දෙකක් වගේ අතෑරලා ජංගම නොවන වගකීම් වල රූල් දෙකක් විතර අතෑරලා ජංගම වගකීම් හරි දැන් ගෙදරදී හදපු කට්ටිය ඔය විදිහට රූල් කරලා තිබ්බනම් ඉස්සෙල්ලාම හරියටම හරි ඈ ඔය විදිහට මුලින්ම රූල් කරලා තිබ්බනම් හරි ඔය විදිහට රූල් කරලා දැන් අපි ගාන හදමු මේ ගාන පුතේ වෙලා ගන්න නැහැ ටට්ටක් ගාලා හදනවා සමහරක් කට්ටිය මේක හරියට හදලා මට දාලා තිබ්බා හරි ළමයි ගොඩාක් මට හැබැයි දාලා තිබ්බේ නැහැ හරි එහෙනම් අපි ගාන රූල් කරලා ඉවරයි ගෙදරදී හදපු කට්ටිය හරිද කියලා බලන්න අනිත් කට්ටිය හදන්න පටන් ගන්න. හරි. එහෙනම් අපි ඉක්මනට හදමු. පළවෙනි ගැලපිල්ල. ඉතින් වෙලා යන්නේ මේ ගාන හදන්න ටක් ගාලා හත් හැකි. හරි. පළවෙනි ගැලපිල්ල බලන්න. පළවෙනි ගැලපිල්ල 21/3/31 දිනට 21/3/31 දින තොගේ පිරිවැයට 120ක් වූ අතර ඒ ශුද්ධ උපලබ්ධයගේ 100යි. ඉතින් තොගේ පිරිවැය 120යි ශුද්ධ උපලබ්ධයගේ 100යි. තොගේට සම්බන්ධ වෙන මොකුත් ගැලපෙලි නැහැ. එහෙනම් මුදේ තොගේ අපි මුලින්ම ලියන්නේ පිරිවැයට. තොගේ ලියන්නේ පිරිවැයට ශුද්ධ උපලබ්ධයගේ අඩු වුණත් වැඩි වුණත් පිරිවැයට ලියන්නේ. එහෙනම් මෙන්න මෙතන අවසන් තොගේට දාන්නේ 120යි. ගෙදරදී හදිපු කට්ටිය හරිද කියලා බලන්න. අවසන් තොගේට 120යි. ඒතර පුතේ අපි ඒක වත්කමක් ජංගම වත්කම තුල ලියන්නත් ඕනේ ඉතිරි තොගය.
පුතේ සුද්ධ උපලබ්ධිය අගය මේ පිරිවැයන 120 ගත්ත ගාන 120ට වඩා වැඩි නම් මේ මෙතන ලියන්නේත් අපි කීයද 120මයි. එතන ලියන්නේත් 120මයි. නමුත් පුතේ මේක සුද්ධ උපලබ්ධිය අගය කීයද 100යි. එහෙනම් ඔයා තොගය කියලා මෙතන ලියන්නේ 100යි. ඊය සති ඉගෙන ගත්ත ගැලපිල්ල මතකද? පුතේ අවසන් තොගයේ පිරිවැය 120යි. එහෙනම් මෙතන ලියන්නේ 120 අවසන් තොගය. එන එක අපිට වත්කමක් මෙතන ලියුවා ඉතිරි තොගය. මේ විකුල්ල ගන්න පුළුවන් ගාන 120ට වඩා වැඩි නම් මෙතන ලියන්නේ 120. නමුත් දැන් මේ තොගය අගේ අඩු වෙලා 120 තොගය වටින්නේ දැන් 100යි. 120 වත්කම වටින්නේ 100යි. ඒ නිසා මෙතන තොගය කිව්වේ 100යි. ඒතර ඔයාලට පාඩුයි 20ක්. ඔයාලට පාඩුයි 20ක්. මේ වෙනත් විදිහෙන් අතට ලියන්න තොගාගේ කපා හැරීම 20යි. වෙනත් විදිහට අතට ලියන්න තොගාගේ කපා හැරීම 20යි. හරි හරියට බලන්න එක් කරලා දින කට්ටිය හරියට කරලා දිනවා නම් හොඳයි. මෙතන අවසන් තොගයට 120යි. පිරිවැය. එතකොට තොගේ වත්කම අපේ 120යි. නමුත් වත්කම දැන් වටින්නේ 100යි. ඒ නිසා මෙතන 100 ලිව්වා. 20ක පාඩුවක් ලිව්වා. හරියට කරපු කට්ටිය හොඳයි. දෙක. දෙවනි ගැලපිල්ල. ගොඩනැගිලි සහ මෝටරද පිරිවැය මත 10 බැගින් ෂෙයා කළ යුතුයි. ගොඩනැගිලි හා මෝටරද පිරිවැය මත 10 ගාන ෂෙයා කරන්න ඕනේ කියලා කියන්නේ. ගොඩනැගිලි මෝටරදයි 10 ගාන ෂෙයා කරන්න. ඉතින් ගොඩනැගිලි මෝටරදයි ෂෙයා කරන්න කලින් ඉඩම් තියනවද කියලා බලන්න. ඔව් ඉස්සරම ඉඩම් වල පිරිවැය ලියලා ඉන්න. ඉඩම්. ඉතින් මේ ජංගම නොනවත්කම දුඩින්ම ඉඩම් ලියන්න ඕනේ. ඉඩම්. හරි. ඉඩම් පුතේ බලන්න ඉඩම් වල පිරිවැය කීයද කියලා. ඉඩම් වල පිරිවැය 1000යි. ඔන්න 1000 ලිව්වා. ඉතින් මෙතන පිරිවැය සමුෂය ධාරණගය කියලා ලියන්නේ මම ලියන්නේ. හරි. පිරිවැය සමුෂය ධාරණ කියලා ලියන්න. ඉඩම් ලිව්වා. හරි. ඉඩම් 1000යි. ඉතින් ඉඩම් ෂෙයා කරන්නේ නැහැ. එහෙනම් සමුෂය ටිකක් ගැහුවා. ඉඩම් වල ධාරණගයත් 10ම තමයි. ඉඩම් පිරිවැය 1000යි. ඉඩම් සමුෂයක් නැහැ. එහෙනම් ඉඩම් වල ධාරණගයත් 1000යි. ඊට පස්සේ අපිට කියන්න පුතේ ගොඩනැගිලි සිර කීයක් ෂෙයා කරන්න කියලාද? ගොඩනැගිලි මෝටරේ 10යි. ගොඩනැගිලි වල පිරිවැය බලන්න. ඉතින් ගොඩනැගිලි පිරිවැයට 800යි. මෙතන ලියලා ඇති ගොඩනැගිලි කියලා. මෙතන ලියලා ඇති ගොඩනැගිලි කියලා පිරිවැය තීරුවට 800ක්. බලන්න ලියලාද කියලා? ගොඩනැගිලි පිරිවැය තීරුවට 800 ලියලා ඇති. පුතේ මෝටර වාහන ලියා ගන්නකො එහෙම මෝටර වාහන පිරිවැයත් මම එහෙම ලියන්නම් 1200යි. මෝටර වාහන පිරිවැයත් 1200 මම මේ දෙකම ඒගොල්ලෝ ලියලා තියෙන ගණන් දෙක ලිව්වා. හරි. දැන් දෙකෙන් පිරිවැය. දැන් අපිට කියනවා ගොඩනැගිල්ල. ඉතින් ගොඩනැගිල්ල අපිට කියනවා පිරිවැය මත 100 කීයක්ද කියන්නේ? ගොඩනැගිල්ල පිරිවැය මත 10ක් ෂෙයා කරන්න. ගොඩනැගිල්ල පිරිවැය 800යි. 800ට 10ක් කියන්නේ මේ අවුරුද්දේ ගොඩනැගිල්ල ෂෙයා 80යි. හරි නේද? මේ අවුරුද්දේ ගොඩනැගිල්ල ෂෙයා 80යි. ලියන්න පරිපාලන වියදම් ඇතුලේ ගොඩනැගිලි ෂෙයා 80යි. පරිපාලන වියදම් ලියන්න ගොඩනැගිලි ෂෙයා 80යි. පරිපාලන වියදම් ඇතුළේ ලියන්න පුතේ ගොඩනැගිලි ෂෙයා 80යි. ඒ 80යි දැන්ට පුතේ ගොඩනැගිල්ලට සමුච්ඡය තියෙනවා කොච්චරද කියලා බලන්න. දැන්ට ගොඩනැගිල්ලට සමුච්ඡය තියෙනවා. ඉතින් බලන්න දැන්ට ගොඩනැගිලි සමුච්ඡය කීයද කියලා? 100යි. ඒ මේ අවුරුද්දේ මුලට කියන්නේ ගිය අවුරුද්දේ අග වෙද්දි 100යි. එතකොට මේ අවුරුද්දේ 80යි. ඔක්කොම දේ සමුච්ඡය කීයද? 180යි. ඉතින් ගොඩනැගිලි සමුච්ඡය 180යි. එතකොට ගොඩනැගිලි අද වටින්නේ කීයද කියලා කියන්න. 800ෙන් පුතේ 180ක් ගියාම 720 620යිනේ ගොඩනැගිලි වටින්නේ. ගොඩනැගිලි වටින්නේ 620යි. ගොඩනැගිලි ධාරණගේ 620යි. පැහැදිලිද? ඊට පස්සේ ෂෙයා කරන්න කියන්නේ අපිට මොකද්ද? මෝටර රථය. මෝටර රථයේ 100ට කීයද පුතේ ෂෙයා කරන්න කියලා කියන්නේ අපිට? මෝටර රථයේ 100ට 1000යි. මෝටර රථයේ පිරිවැය 1200යි 1000ක් කියන්නේ 120යි. මෝටර රථය පාවිච්චි කරන්න විශේෂ තැනක් දීලා නැත්නම් පුතේ ඒක බෙදහැරින් පිරිවැයක් විදිහට දාමු. බෙදහැරින් විදිහට ලියන්න මෝටර ෂෙයා 120යි. බෙදහැරින් විදිහට ලියන්න ඕනේ මෝටර රථ ෂෙයා 120යි. බලන්න ලියපු කට්ටිය ගෙදරදී හදපු කට්ටිය හරිද කියලා බලන්න. මෝටර ෂෙයා 120යි. 120යි. පුතේ මෝටර දෙන්න දැන් සමුච්ඡය තියෙනවා කොච්චරක්ද කියලා බලන්න.
මෝටර දෙක සමුච්චය තියෙනවා කොච්චරක්ද 120යි සමුච්චය තියෙනවා දැන්ට 240ක් 240 120 පුතේ 300 වැරද්දද පුතේ ඔව් හරි පුතේ හරි ගොඩනැගිලි සමුච්චය ඉතින් මං අර අනිත් ගානේ බලලා තියෙන ගොඩනැගිලි සමුච්චය 100 හරි මේකේ තියෙන ගොඩනැගිලි සමුච්චය 200 කීයද 160යි 80යි 160යි 80යි මෙතන සමුච්චය වැරදිනේ ඒ සමුච්චය තියෙන්නේ 160 160 80යි 240යි මෙතන 240යි එතකොට 240න් පුතේ 240 800න් 240ක් ගියාම ධාරණගය 600 560යි නේ ධාරණගය 560යි හරි ඊට පස්සේ මෝටර වාහන 1200යි මෝටර වාහනේ පුතේ 1200ට 120යි ෂෙය ඒ 120යි දැන්ට 240 මෝටර දෙක සමුච්චය කරලා තියෙනවනේ 360යි එතකොට මෙතන දෙන්නේ සමුච්චය 360යි පුතේ 1200න් 360ක් ගියාම අද මෝටර දෙක වටින්නේ කීයද කියන්නේ 1200න් 360ක් ගියාම 840යි නේද මෝටර දෙක වටින්නේ අද ධාරණගේ 840යි හරිනේ ඉතින් එච්චරයි නේද ෂෙයා කරන්න තියෙන වත්කම් දීපල පිළිත උපකරණ මේ ටික එකතු කරලා යටි දෙකකුත් ගන්න 0.0යි 8යි 2යි 10යි එකක් ඉතුරුයි 3000යි මෙතන 0.10යි 600යි 3600ක් ගියාම මෙතන 2400යි 2400යි හරි ගෙදරදී හදපු කට්ටිය හරිද කියලා බලන්න එතන 2400 දාලාද මේ ගෙදර වල දීපු ප්‍රශ්න බලන්නේ ගෙදරදී හදපු කට්ටිය හරිද කියලා බලන්න අනිත් කට්ටිය හදන්න හරි දැන් ගැළපිලි කීයක් ඉවරද අපි පළවෙනි ගැළපිල්ල දෙවෙනි ගැළපිල්ල ඉවරයි 3 තුන්වෙනි ගැළපිල්ල බලන්න පුතේ ඔක්කොමලා සේවක අර්ථසාධක අරමුදල EPF සේවක දායකයේ 10%ක් වන අතර සේවක දායකයේ 15%ක් වේ සේවක භාරකාර අරමුදල කියන්නේ ETF ETF දායකයේ 3%ක් වේ EPF සේවක දායකත්වයේ අඩු කර වැටුප් ගෙව ඇත EPF හා ETF සම්බන්ධයෙන් වෙනත් ගැළපීම් සිදු කරන අතර ETF එක පස්සේ බලමු අපි ඉතල EPF එකට අත ගහමුකෝ EPF එකට පුතේ දායක වෙන්නේ ආයතනයයි සේවකයයි ආයතනයයි දෙන්නම සේවකයාගේ දායකයේ වැටුපෙන් අඩු කළා තමයි වැටුප් ගෙවන්නේ. ඒ කියන්නේ වැටුප 100 නම් සේවකයාගේ දායකයේ 10ක් කපලා අතර දෙන්නේ 90යි. ඒතර වැටුප් කියලා පුතේ බොහෝ දුරට වැටුප් ගිණුම තියෙන්නේ 90. නමුත් ඔයා ලාභ ගිණුම ලියන්නේ 90 නෙමේ. අර 100ත් එකතු කරලා 10ට 90ට 10 එකතු කරලා 100ම ලියන්න ඕනේ. ඒ කියන්නේ පුතේ වැටුප 100 නම් 10ක් අඩු කරලා EPF එකට සේවක දායකයේ 10ක් අඩු කරලා සේවකයාට ගෙවන ශුද්ධ වේතනය 90යි. නමුත් ඔයා ලාභ ගිණුම වියදම් විදිය ලියන්න ඕනේ 90 නෙමෙයි. මේ අඩු කරපු 10යි 90ට එකතු කරලා වැටුප 100යි කියලා ලියන්න ඕනේ. බලන්න මම EPF එක ඉවර කරලා ඉන්නම්. EPF එකට ඊට පස්සේ ඉතින් බලන්න ඕකේ වැටුප්පා වේතන කියලා කීයද තියෙන්නේ? වැටුප්පා වේතන ශුද්ධ 72000යි 72යි. වැටුප්පා වේතන ශුද්ධ 72යි. ඒ කියන්නේ පුතේ සේවකයාගේ අතට දීපු ගාන 72යි. එහෙනම් මේකට ආයේ සේවකයාගේ දායකය එකතු කරලා තමයි පරිපාලන ඇතුලේ වැටුප් කියලා ලියන්න ඕනේ. සේවකයාගේ දායකය හොයාගන්නේ 72ට 10ක් නෙමෙයි. පුතේ 72න් 10ක් නෙමෙයි බැලුවේ 72කට වඩා වැඩි ගානකින් 10ක් නේ බැලුවේ නේද? තේරෙනවද? එහෙනම් 72කට බලන්න ඕනේ කීයෙන් 10ක්ද පුතේ කියන්නකෝ. 72කට බලන්න ඕනේ 100න් 10ක්ද 90න් 10ක්ද? ඉතින් 72කට බලන්න ඕනේ 90න් 10ක්. එතකොට මේකට 90න් 10ක් බැලුවාම කියන්නේ පුතේ 72කට 90න් 10ක් බැලුවාම කී දෙන්නේ 8ද? 72 9ක් 8යි නේද? 8යි. ඒ කියන්නේ පුතේ සේවකයාගේ පඩියෙන් 8ක් කපලා තමයි 72ක් අතට දුන්නේ. එහෙනම් ආ වැටුප් කියලා කියන්නේ මේ අතට දීපු සේවකයාගේ ගෙවු ශුද්ධ වේතනය නෙමෙයි. 72කට සේවකගේ පඩියෙන් කපු 8යි එකතු කරන්න ඕනේ. ඒකට පුතේ වැටුප්පා වේතන කියලා පරිපාලනය තුල ලියන්නේ මේ 72යි
සේවකයාගේ දායකය 8යි. කීයද ලියන්නේ? 80යි. ලියන්න පරිපාලන වියදම් ලියන්න නැත්නම් වැටුප්පා වේතන 80යි. පරිපාලන වියදම් ලියන්න ඕනේ වැටුප්පා වේතන 80යි කියලා. හරිද? මේ 80න් තාම අතර දීලා තියෙන 72යි තව 8ක් ගෙවන්න තියෙනවා. ඇයි සේවකයාගේ දායකය 8. පඩියෙන් කබල අතර දුන්නේ 72යි. නමුත් අපි වැටුප් කියලා ලියන්නේ ගෙවුවානට අදාළ ගාන 80. ඒ 80 මත පුතේ ආයතනයේ දායක වෙන්න ඕන තව 115ක්. ඒ 80 මත ආයතනයේ දායක වෙන්න ඕනේ 115ක්. ඒ 80 මත ආයතනයේ දායක වෙන්න ඕනේ 115ක්. පුතේ 80ට 115ක් කියන්නේ කීයද? 80ට 115ක් කියන්නේ කීයද? 80ට 110ක් කියන්නේ 8යි. එකෙන් භාගේ 4යි. 8යි 4යි කියන්නේ 12යි. ඒක තමයි ආයතන EPF වියදම. පරිපාලන වියදම ලියන්න ඕනේ EPF වියදම 12යි. පරිපාලන වියදම ලියලා තියෙන ඕනේ EPF වියදම 12යි. ඒකේ වැටුප 80ට 115ක් 12යි. EPF වියදම 112යි. 115යි කියන්නේ 12යි. ඒ 12ක් ගෙවන්න ඕනේ. එතකොට මෙතන අපි මේ 12යි මේ 80න් සේවකගේ අතර දුන්නේ 72යි. ඒතකොට 8ක් ගෙවන්න 8යි 12යි 20ක් ගෙවිය යුතු EPF. ලියන්න ජංගම වක්කීම ඇතුලේ ගෙවිය යුතු EPF. ජංගම වක්කීම ඇතුලේ ලියන්න ඕනේ ගෙවිය යුතු EPF. ඒ කීයද? මේ 12යි මේ 80න් 72යි සේවක අතර තියෙන එතන 8යි. 12යි 8යි 20යි. බලන්න මේ 20න් දැන්ට සේවක අතර කීයක් හරි ගෙවලාද කියලා? ගෙවිය යුතු EPF 20න් ගෙවිය යුතු EPF 20න් සේවක අර්ථසාධක ගන්න වලට කීයක් හරි ගෙවලාද කියලා බලන්න පුතේ ශේෂ පරීක්ෂණයෙන් තියනවද ගෙවලා? නෑනේ. පුතේ ඒ 20න් කීයක්වත් ගෙවලා නෑ නේද? එහෙනම් ගෙවිය යුතු EPF දෙවන තිරුවට දාන්න 20යි. ගෙවිය යුතු EPF දෙවන තිරුවට 20ක් දාලා තියෙන්න ඕනේ. හරි. ඒවා හරියටම කරලා තියෙනවා නම් ගෙදරදී හොඳටම හොඳයි ඈ. ඒවා හරියට කරලා තියෙනවා නම් පුතේ හොඳටම හොඳයි. හරි. ඊට පස්සේ ETF වියදම. පුතේ ETF වියදම දාල වැටුපෙන් 3යි. ඒක ආයතනයේ වියදමක් තනි කරන. පරිපාලන වියදම ලියන්නේ ETF. ඉතින් මේ දාල වැටුපෙන් 3යි. 80ට 3යි කියන්නේ කීයද පුතේ? 80ට 3යි කියන්නේ 80ට 1යි කියන්නේ 0.8යි. 0.8 ඒව 3ක්. කීයද 0.8 ඒව 3ක්? 8 වරක් 3 2.4යි නේද? මම හරි නේද? ඉතින් ආයතනයේ පැත්තෙන් EPF වියදම 2යි ETF වියදම 2.4යි. ආයතනයේ පැත්තෙන් ETF වියදම 2.4යි. තේරුණාද? ඒ 2.4 නුත් තාම කීයක්වත් ගෙවලා නැහැ. ඒ 2.4 නුත් කීයක්වත් ගෙවලා නැහැ. බලන්න ගෙවලා නැහැ නේද? ඒ 2.4 නුත් කීයක්වත් ගෙවලා නැහැ. ඒ නිසා ජංගම වක්කීම ඇතුළේ ලියන්න ගෙවිය යුතු ETF. ජංගම වක්කීම ඇතුළේ ලියලා තියෙන්න ඕනේ ගෙවිය යුතු ETF 2.4යි. ජංගම වක්කීම ඇතුළේ ලියන්න ගෙවිය යුතු ETF 2.4යි. ගෙවිය යුතු ETF 2.4යි. හරි. ජංගම වක්කීම ඇතුළේ ලියන්න ගෙවිය යුතු ETF 2.4යි. හරි. ඒ ගැළපිල්ලත් ඉවරයි. තමයි ඒ ගැළපිල්ලත් ඉවරයි නේද? ඔව්. හරි. අපි ඉවර කරේ දැන් එතකොට තුන්වෙනි ගැළපිල්ල, හතරවෙනි ගැළපිල්ල සියලු ගැනුම් විකුණුම් ණය පදනම සිදුවේ. ඔක්කොම ගැනුම් විකුණුම් වෙන්නේ ණයට. සියලු ගැනුම් විකුණුම් වෙන්නේ ණයට කියලා කියනවා. සියලු ගැනුම් විකුණුම් වෙන්නේ ණයට කියලා කියනවා. ගැනුම්මා විකුණුම් තුල 108ක වැට් ඇතුළත් වේ. ව්‍යාපාරය වැට් සඳහා ලියාපදිංචි වී ඇත. ඒ කියන්නේ පුතේ 100 භාණ්ඩයක් වැට් එක එකතු කරලා 100 භාණ්ඩයක් වැට් එක 8ක් එකතු කරලා අපි විකුණන්නේ වැට් සහිතව විකුණන්නේ 108කට. එතකොට පුතේ ණයගතියන්ගෙන් 108ම ගන්නවා. ණයගතිය හාර 108යි. හැබැයි විකුණුම් ගිණුමට වාක්ක කීයම දාන්න බැරිද? විකුණුම් ගිණුමට පුතේ 108ම දාන්න බෑ. ඔයාගේ විකුණුම් වෙන්නේ 100යි. විකුණුම් ලියන්න ඕනේ වැට් රහිතව. විකුණුම් මත වැට් එක අපේ වගකීමක්. මෙතන කියනවා සියලු ගැනුම් හා විකුණුම් ණය පදනම සිදුවේ. ගැනුම් හා විකුණුම් තුල 108ක වැට් ඇතුළත් වේ. ව්‍යාපාරي වැට් සහ ලියාපදිංචි වී ඇත. එහෙනම් පුතේ විකුණුම් තියෙන වැට් එක්කලු.
විකුණුම් වැට් එක තියෙන්න බෑ. එහෙනම් විකුණුම් ඇතුලේ තියෙන වැට් එක අයින් කරන්න ඕන. ණයගැති වැට් එක ඇත්ත එක හරි. එහෙනම් පුතේ විකුණුම් බලන්න කීයක් තියෙන්නේ කියලා. විකුණුම් කීයද බලන්න තියෙන්නේ. ඉතින් විකුණුම් අපිට දීලා තියෙනවා 864ක්. දැක්කද? ඉතින් 864 විකුණුම් කියලා දීලා තියෙනවා. විකුණුම් කියලා 864ක් දීලා තියෙනවා නේද? ඒ 864 මොනවා එක්කද තියෙන්නේ වැට් එක්ක. එහෙනම් පුතේ මේ 864 වැට් එක හොයාගන්නේ කොහොමද කියන්නේ? මේ 864 වැට් එක හොයාගන්නේ 100%ද 108න් 8ක්ද කියන්නේ? 864 කියන්නේ වැට් 1. ඒ කියන්නේ 108 නේ. එහෙනම් පුතේ මේකට වැට් එක හොයාගන්නේ 108න් 8ක්. මේකට වැට් එක හොයාගන්නේ 108න් 8ක්. කීයද පුතේ කැල්ලකින් බැලුවාම එන්නේ? 108න් 8ක් වැට් එක බැලුවාම කීයද එන්නේ වැට් එක කතා කරන්න කියන්නේ? මෙසේජ් එකක් හරි දාන්නකෝ. කීයද 108න් 8ක් බැලුවාම එන්නේ? කොළමයිනේ. තමයි ටික ඉන්නවද නැද්ද? නින්ද ගිහිල්ලත් දන්නේ නැහැ. කියනමද 108න් 8ක් බැලුවම 64යි. ඔව්. ඉතින් 64යි. ඒ 64 මේ විකුණුම් ඇතුලේ තියෙනවා. ඒක අපිට අයිති නෑ. එහෙනම් මොකද වෙන්න ඕන 864න් 64 අඩු කරාම විකුණුම් කියලා අපි ලියන්න ඕනේ 800යි. මේ 64 පුතේ නායකයන්ට එකතු වෙලත් ඒක හරි. ඒක අපේ වගකීමක්. ලියන්න මේ 864න් 64 ගියාම මෙතන විකුණුම් කියලා උඩට එන්න ඕනේ 800. ඉතින් විකුණුම් කියලා 800 ලියලා තියෙන්න ඕනේ. නමුත් විකුණුම් කියලා 864න් අපි විකුණුම් කියලා ලියන්නේ 800යි. ඉතුරු 64 අපේ වගකීමක්. ජංගව වක්කීම තුල ලියන්නේ ගෙවිය යුතු වැට්. ජංගව වක්කීම තුල ලියන්නේ ගෙවිය යුතු වැට් ගාන දාන්න එපා. ජංගව වක්කීම තුල ලියන්නේ ගෙවිය යුතු වැට්. පුතේ ගෙවිය යුතු වැට් එක 64 වක්කීම තමයි. ඒක වගකීමක්. විකුණුම් මත වැට් එක වගකීමක්. ඒ කියන්නේ ගැටලුවක් නෑ. එහෙනම් ගෙවිය යුතු වැට් 64යි. නමුත් ඒක ජංගව වක්කීම තුල 64 ලියන්න එපා. ඇයි ඒ? අපිට ලැබෙන්න තියෙන වැට් එක ගැනුම් මත අපිට ලැබෙන්න තියෙන එක වැට් එක වත්කම. නමුත් ඒක අපි වත්කම් ඇතුළ ලියන්නේ නැතුව මේ ගෙවිය යුතු 64න් අඩු කරලා තමයි ලියන්නේ. ඒ නිසා දැම්ම 64 ලියන්න එපා. කොහමද ගෙවිය යුතු වැට් 64 නේ. ඊට පස්සේ බලන්න ගැනුම් පුතේ නායකයන්ට මුත් ගන්න ඕනේ. නායකයන්ට පුතේ වැට් එක 64 එකතු වෙලා තියෙන එක හරියි. එහෙනම් ගැනුම් බලන්න කීයක් තියෙන කියලා. ගැනුම් දීලා තියෙන අපිට 324ක්. ඒත් වැට් එක. පුතේ ඔය 324 වැට් එක හොයාගන්න ඕනේ වැට් එකනේ. වැට් නැති මිල 100යි, වැට් එක 8යි, වැට් සහිත 108යි. එහෙනම් මේ 324 තියෙන්නේ වැට් එක. එහෙනම් මේකට බලන්න 108ක් නෙමෙයි. මේකෙන් බලන්න කීයෙන් 8ක්ද පුතේ කියන්නේ. මේ ගැනුම් තියෙන්නේ වැට් එක. එහෙනම් මේක ඇතුලේ වැට් එක අපි අයින් කරන්න ඕනේ. අයින් කළ එක අපේ වත්කම. දැන් නාහිමියන්ට 324න් බැර වෙච්ච එක හරි. ගැනුම් කිනුට 324ම හර වෙච්ච එක වැරදි. ගැනුම් එක වැට් එක හර වෙන්න බෑ. වැට් එක අයින් වෙන්න ඕනේ. එහෙනම් මේක ඇතුලේ වැට් එක හොයාගන්නේ කොහොමද කියන්නේ? 108න් 8ක්. කීයද 108න් 8ක්? 324 108න් 8ක් බැලුවාම කියෙන්නේ 24ද? ඔව් 24යි. එහෙනම් මේ 24 අයින් කළා තමයි අපි ගැනුම් ලියන්න ඕනේ. එහෙනම් මේ 24 අයින් කළා අපි ගැනුම් ලියන්න ඕනේ. 324න් 24 අඩු කරලා ගැනුම් ලියන්නේ 300යි. නමුත් අපි නාහිමියන් 324ම ගෙවන්න ඕනේ. ඒ 24 අපිට වත්කම. ලියන්න මේ විකුණුම් පිරිවැය ඇතුලේ ආරම්භක තුගේ ලියන්න ඉඩ තියලා ලියපු නැති කට්ටිය විකුණුම් පිරිවැය ඇතුලේ ආරම්භක තුගේ ලියන්න ඉඩ තියලා ලියන්න දෙවෙනියට ගැනුම්. ගැනුම් කියලා ලියන්න පුතේ 324න් 24 අඩු කරලා 300යි. ගැනුම් 300යි. එතකොට මේ 324ම නාහිමියන්ට බැර වෙලා හරි නාහිමියන්ට 324 ගන්න ඕනේ ගැනුම් කිරීම කියන්නේ 300යි. ඉතුරු 24 අපේ වත්කම. ජංගම වත්කමක් ලැබිය යුතු වැට් 24. නමුත් ඒක අපි ජංගම වත්කම ඇතුළේ ලියන්නේ. අපි ලියන්නේ මේ ගෙවිය යුතු වැට් 64න් අපි ලැබෙන්න තියෙන 24 අඩු කරාම අපි ආණ්ඩුවට ගෙවන්න ඉතුරු වෙනවා වැට් කීයක්ද? 0.6 දෙයක් හතර. ආණ්ඩුවට අපි 40ක් වැට් ගෙවිය යුතුයි නේද? ආණ්ඩුවට අපි 40ක් ගෙවිය යුතුයි. පැහැදිලිද? ඒ 40 පුතේ කීයක්වත් ගෙවන්න නැත්නම් මෙතන ගෙවිය යුතු වැට් කියලා 40ම දාන්න පුළුවන්. නමුත් පුතේ ගෙවිය යුතු වැට් 40ම දාන්න බෑ අපිට. ඇයි බැරි? ගෙවිය යුතු වැට් 40ම දාන්න බෑ ඇයි? මේ 40න් ඔයා දැන්ටමත් ගෙවලා බලන්න ශේෂ බ්‍රික්ෂ මේ අගහරියේ තියෙනවා. 40න් ගෙව් වැට් කියලා 25ක් තියෙනවා දැක්කද පුතේ? 40න් ආණ්ඩුවට දැන්ට කීයක් ගෙවලා ඉවරද? 25ක් ගෙවලා ඉවරයි.
40 පුතේ 25ක් ආණ්ඩුවට ගෙවලා ඉවරයි. එහෙනම් 40 25ක් ගෙවුවා නම් තව ගෙවන්න තියෙන්නේ කීයද? පුතේ මේ 40 25ක් ගෙවලා. පුතේ අපි ආණ්ඩුවට ගෙවිය යුතු වැට් එක 64යි, අපිට ආණ්ඩුවෙන් ලැබෙන්න තියෙන වැට් එක 24යි. 64න් 24ක් ගියාම ආණ්ඩුවට ගෙවන්න ඕනේ ගාන 40යි. 40න් අපි 25ක් ගෙවලා. එතකොට ගෙවිය යුතු වැට් එන්නේ පුතේ 40න් 25ක් ගියාම කීයද? 15ද? ගෙවිය යුතු වැට් කියලා ජංගම වාක්‍යය තුල දාන්න 15ක්. ගෙවිය යුතු වැට් කියලා ජංගම වාක්‍යය තුල 15ක් දාන්න. පැහැදිලිද? ගෙවිය යුතු වැට් කියලා ජංගම වාක්‍යය තුල 15ක් දාන්න. පැහැදිලිනේ? හරි. ඒ ගැළපිල්ලත් ඉවරයි. ඉතින් වැට් ගැළපිල්ලත් ඉවරයි. හරි. එන්න ගැළපිලි අංක 5. ගැළපිලි අංක 5 බලන්න. ඉතින් මම ගිය සතියේ මේ ගාන කරේ නැත්තේ ගිය සතියේ ඉතින් මේ ගාන කරලා අනිත් ගාන පටන් ගත්ත කියන අපිට වෙලා මදි වෙනවා. හරි. ඒකයි අද ඒ ගිය සතියේ ඒ ගාන ඉවර කරලා මේක පටන් ගත්තාම මේකයි තව ගානුකද කරත හැකි. හරි. ඉතින් මතක ඇතුව දැන් මේ සතියේත් ඔයගලන්ට ගුරුවරු ඉස්කෝලේ උගන්වන්න ගන්න නැති වෙයි. හරි. ඔන්ලයින් උගන්වන්නේ නැහැ නේ, ස්ට්‍රයික් එකක් නේ. මම ස්ට්‍රයික් නේ. හරි. ඒ නිසා මේ බදාදා උදේ 8ට ඔයාට සංකල්ප පාඩම කරනවා. මේ ටියුට් එකේම සංකල්ප ටික මේ බදාදා උදේ 8ට ඔයාට ක්ලාස් එක තියෙනවා. ඒක සංකල්ප පාඩමත් ඉවරයි. හරිද? බලන්න. ඉතින් බලන්න පස්වෙනි ගැළපිල්ල. හරිද? පස්වෙනි ගැළපිල්ල බලන්න. හරිද? අගනිමු. එතකොට පුතේ බලන්න පස්වෙනි ගැළපිල්ල බොල්න අය නැත්නම් හානි කරන ලවස පහක් කපහැරිය යුතු අතර ඉතිරි නායකයන්ගෙන් 10ක් අඩමාන ලෙස ඉදිරියට ඉඩ හැරීමට තීරණය කර ඇත. ඉතින් බොල්න අය විදිහට දැන් පහක් කපනවලු. බොල්න අය විදිහට පහක් කපනවලු. දැන්ට බොල්න අය කියලා කීයක් කපලාද කියලා බලන්න හානි කරන ලාභ කියලා ශේෂ පරීක්ෂණේ. පුතේ හානි කරන ලාභ විදිහට දැන්ට කීයක්වත් කපලාද කියලා බලන්න ශේෂ පරීක්ෂණේ නැද්ද? බලන්න ශේෂ පරීක්ෂණේ දැන්ට බොල්න එහෙම නැත්නම් හානි කරන ලාභ කියලා කීයක් කපලාද කියලා බලන්න. නෑ. එහෙනම් පුතේ හානි කරන ලාභ 5යි. ලියන්න බෙදහැරීම් පිළිවෙල ඇතුලේ මෙන්න මේ බෙදහැරීම් පිළිවෙල ඇතුලේ ලියන්න හානි කරන ලාභ බෙදහැරීම් පිළිවෙල ඇතුලේ ලියන්න හානි කරන ලාභ බෙදහැරීම් පිළිවෙල ඇතුලේ ලියන්න හානි කරන ලාභ. හරිද? පුතේ එතනට 5 දාන්න එපා මේ පළවෙනි තිරුවට. එතනට දාන්න 5. හරි. 5 හානි කරන ලාභ 5යි. මේ 5 නායකත්වයන් අඩු කරන්න. බලන්න නායකත්වය කීයද ඉන්නේ කියලා. හානි කරන ලාභ 5යි 5 ලිව්ව වියදමක් විදියට. ඒ 5 නායකත්වයන් අඩු වෙන්න ඕනේ. බලන්න නායකත්වය කීයද ඉන්නේ කියලා. පුතේ නායකත්වය ඉන්නේ වෙනද ලැබිය යුත්තේ 105යි. 105න් 5 අඩු වුණාම නායකත්වය ඉතුරු වෙන්නේ 100යි. මෙන්න මේ ජංගම වත්කම තුල ලියන්න නායකත්වයෝ 100යි. කියන්නේ උදේ දැන් මේ අවුරුද්දේ අග දවසේදී නායකත්වය 100යි. ඒක හැබැයි මේක අර හානි කරන ලාභ ඉඩ හැරීම තියෙන නිසා පළවෙනි තිරුවට දාන්න 100යි. නායකත්වය 100යි. කියන්නේ උදේ මේ අවුරුද්දේ අග දවසේ නායකත්වය 100යි. 105ක් හිටිය 5ක් ලැබෙන්නේම නැහැ. ඒක අපි වියදමක් විදියට දැම්මා. දාලා නායකත්වය ඉතුරු වෙන්නේ 100යි. නමුත් පුතේ මේ 100 මත දැන් මේ අවුරුද්ද ඉවරයි. මේ අවුරුද්දේ අග දවස් තව 100ක් ලැබෙන්න තියෙනවා. මේ 100ම ණයට වික්කේ මේ අවුරුද්දේ. මේ 100 මත තව කීයක් හරි ලබන අවුරුද්දේ නොලැබෙන්න පුළුවන්. අපි දන්නේ ලැබෙයිද නොලැබෙයිද කියලා. සමහරට 100ම ලැබෙන්නත් පුළුවන්, කීයක් හරි නොලැබෙන්නත් පුළුවන්. නමුත් අපි කරන්නේ පුතේ ඒ නොලැබෙන ටික නොලැබෙයි කියලා හිතන ටික මේ අවුරුද්දේ වියදමක් විදියට දානවා. ඒවා විකුණුම් විදියට සැලකුවේ මේ අවුරුද්දේ. විචක්ෂණ එහෙම නැත්නම් ආරක්ෂණ සංකල්ප වෙන ව්‍යාපාරික ලාභයේ අත්අක්ෂේරුගත වෙන්න දෙන්න බෑ. මේ අවුරුද්දේ බොරුවට ආදායමට දාලා ඒක මත වියදම් ලබන අවුරුද්දට දාන්න දෙන්න බෑ. ලාභේ වැඩියෙන් පෙන්වන්න බෑ විචක්ෂණ සංකල්පයට අනුව. ඒ නිසා පුතේ අපි මේ 100 මත වෙයි කියලා හිතන වියදනුත් අපි ලාභෙන් අයින් කරලා දානවා. නායකත්වය 100 ම තමයි ලබනවා 100 මිලියන. පුතේ මේක මත ඉඩ හරිනවා අපි තව කීයද 100ට 10ක්. එහෙනම් ඔය ඉතිරි නායකත්වය 100 මත 10ක් ඉඩ හරිනවා. ලියන්න මේක යටි ඍණ හානි කරන ලාභ ඉඩ හැරීම
පුතේ ඔය 100ට 10ක් කියන්නේ 10යි. හානි කරන අලාභ 10ක් දාන්න මේ ගැටි වරහන් කළා. හරි. එතකොට ඒ 10 අයින් කරාම ණයගැති ඉතුරු වෙන්නේ 90යි. ණයගැති ඉතුරු වෙන්නේ 90යි. හරි. ණයගැති ඉතුරු වෙන්නේ 90යි. ඒ කියන්නේ ළමයිනේ ණයගැති හැබැයි 100ම ඉල්ලනවා. අපි බලාපොරොත්තු අයින් කළා දාලා තිනවා 10ක්. මේ 10 පුතේ මේ අවුරුද්දේ හරි ගිය අවුරුද්දේ හරි ඊට කලින් අවුරුද්ද වල හරි කොහොම හරි ඔක්කොම ලාභෙන් 10ක් අඩු වෙලා තියෙනවා. ඒක මේ අවුරුද්දේම ඕනේ නැහැ. ගිය අවුරුද්දේ අඩු වෙලා නම් හරි. 10යි. දැන් ඔය 10 පුතේ ගිය අවුරුද්ද කීයක්වත් වෙන් කළා නැත්නම් ඒ 10ම මේ අවුරුද්දේ වියදමක්. ගිය අවුරුදු වල කීයක්වත් අයින් කළා නැත්නම් ඒ 10ම මේ අවුරුද්දේ වියදමක්. එහෙනම් ඒ 10ත් මේ හානි කරන ලාභ පහටම එකතු කරනවා. ගිය අවුරුද්දේ පුතේ 8ක් වගේ ඉඩ හැරලා නම් මේ අවුරුද්දකට ඔක්කොම ඉඩ හරින්න ඕනේ 10යිනේ. ගිය අවුරුද්දේ 8ක් වගේ ඉඩ හැරලා නම් තව මේ අවුරුද්දේ වියදමට දාන්න ඕනේ 2යි. මම තව මේකට 2ක් එකතු කරනවා. අපි හිතමු ගිය අවුරුද්දේ 11ක් ඉඩ හැරලා කියලා. ගිය අවුරුද්ද ඉවරෙද්දී 11ක් ඉඩ හැරලා. කොහොමද ලාභයෙන් ඔක්කොම අඩු වෙන්න ඕනේ 10යි. නමුත් ගිය අවුරුද්ද වෙද්දී 11ක්ම අයින් කළා. එහෙනම් පුතේ ගිය අවුරුදු වල වියදමට වැඩිපුර එකක් දාපු නිසා මේ හානි කරන ලාභයෙන් ඒක අයින් කරලා ලියනවා. දැන් මේ ගානේ බලමු. ඉඩ හරින්න ඕනේ 10යි. දැන්ට කීයක් ඉඩ හැරලාද කියලා බලන්න පුතේ. ඉඩ හරින්න ඕනේ 10යි. දැන්ට කීයක් ඉඩ හැරලාද කියලා බලන්න. ඉඩ හරින්න ඕනේ 10යි. දැන්ට කීයක් ඉඩ හැරලාද කියලා බලන්න. කියන්න පුතේ කීයක් ඉඩ හැරලාද කියලා. ඉඩ හරින්න ඕනේ ඔක්කොම 10යි. දැන්ට කීයක් ඉඩ හැරලාද කියලා බලන්න. හානි කරන ලාභ සහ ඉඩ හැරීම නැද්ද කීයක්වත් විමුක්තික් ගානේ බලන්න. නෑනේ. කීයක්වත් ඉඩ හැරලා නෑ. එහෙනම් පුතේ ඒ 10 මොන අවුරුදු වියදමක්ද කියන්නේ? ඒ 10ම මේ අවුරුදු වියදමක්. එහෙනම් ඒ පහට ඒ 10ත් එකතු කරන්න. පහට 10ත් එකතු කරාම ඔක්කොම හානි කරන ලාභ 15යි. හානි කරන ලාභ ඔක්කොම 15යි. 15ක් උනේ කොහමද? පහක් හානි කරන ලාභ ඉඩ හරින්න ඕනේ මේ අවුරුදු ණයගැතියෝ 100 මත 10ක් කියන්නේ 10ක්. කලින් ඒ 10න් කීයක්වත් ඉඩ හැරලා නැහැ. එහෙනම් ඒ 10න් මේ අවුරුදු වියදමක්. ඒක මේ අවුරුදු 5ට 10 එකතු කරාම හානි කරන ලාභ ඔක්කොම කීයද? 15යි. පැහැදිලිද? හානි කරන ලාභ ඔක්කොම 15යි. තේරුණේ? හානි කරන ලාභ ඔක්කොම 15යි. ඉතින් තේරුණාද ඔක්කොම? පැහැදිලිද ඒක? 15 තේරුණේ? හරි බලමු අපි ඊළඟ එක. හරි පස්වෙනි ගැලපිල්ලත් ඉවරයි. 6 වෙනි ගැලපිල්ලට එන්න. ළමයිනේ 6 වෙනි ගැලපිල්ලට එන්න. ඉදිරියට ගෙවන ලද රක්ෂණ ගාස්තු 3ක් පරිපාලන විධන් තුල අන්තර්ගත වේ. ඉදිරියට ගෙවන ලද 3ක රක්ෂණ ගාස්තු පරිපාලන විධන් තුල අන්තර්ගත වේ. ඉදිරියට ගෙවන ලද 3ක රක්ෂණ ගාස්තු පරිපාලන විධන් වල අන්තර්ගතයිලු. ඉතින් බලන්න රක්ෂණ ගාස්තු වලින් 3ක් ඉදිරියට ගෙවලාලු. ඒ 3ක් පරිපාලන විධන් තුල තියෙනවලු. බලන්න එහෙනම් පරිපාලන විධන් කීයක් තියෙනවද කියලා? පරිපාලන විධන් කීයක් තියෙනවද කියලා බලන්න. හරි. පරිපාලන විධන් කීයක් තියෙනවද කියලා බලන්න. පුතේ පරිපාලන විධන් තියෙනවා. ඔය අනිකුත් පරිපාලන කියලා 23ක් තියෙන්නේ. ඒ 23 ඇතුලේ රක්ෂණ ගාස්තු තියෙනවලු. ඒක හරි. ඔය අනිකුත් පරිපාලන කියලා තියෙන්නේ පුතේ 23ක්. ඒක ඇතුලේ රක්ෂණ ගාස්තු කියන එක හරි. නමුත් ඒ රක්ෂණ ගාස්තු වලින් 3ක් අදාළ වෙන්නේ ඊළඟ අවුරුද්දටලු. එහෙනම් මේ අවුරුද්දට පුතේ 3 අදාළ නැහැ. එහෙනම් පරිපාලන වියදම් වලින් 23න් ඒ 3 අඩු කරාම පරිපාලන වියදම් 20යි. එහෙනම් අනිකුත් පරිපාලන කියලා ලියන්න මෙතන. අනිකුත් පරිපාලන මෙතන ලියන්න අනිකුත් පරිපාලන 20යි. අනිකුත් පරිපාලන 20යි. අනිකුත් පරිපාලන 20යි. එතකොට පුතේ වැඩිපුර ගෙවපු 3 අපිට වත්කමක් ජංගම වත්කම ඇතුළේ ලියන්න. ඉදිරියට ගෙවූ පරිපාලන ඉදිරියට ගෙවූ රක්ෂණ නැත්නම් ඉදිරියට ගෙවූ පරිපාලන වියදම ඉදිරියට ගෙවූ රක්ෂණය කියලා ලියවන හොඳයි. ජංගම වත්කම ඇතුළේ ලියන්න. ඉදිරියට ගෙවූ රක්ෂණය 3යි. දෙවන පිරුවට දාන්න. ජංගම වත්කම ඇතුළේ ලියන්න ඉදිරියට ගෙවූ රක්ෂණය 3යි. හරි. ඉතින් අපි ගැළපෙන ටික සේරම කරලා ඉවරයි. ගැළපෙන ටික සේරම කරලා ඉවරයි. හරි. දැන් එන අපි ටට්ටක් ගාලා මේ නොලියපු ටික ලියමු. හරි. මේ නොලියපු ටික අපි ඉක්මනට ලියමු.
ගැළපිලි ටික සේරම ඉවරයි. තව ගැළපිලි වල ශේෂ භික්ෂුවෙන් එන්න පුළුවන්. අපි නොලියපු ටික ඉක්මනට ලියමු. ඉඩම් ලිව්වා, ගොඩනැගිලි ලිව්වා, මෝටර රථ ලිව්වා. සමුච්චය දෙකම ලිව්වා, ගැනුම් ලිව්වා, විකුණුම් ලිව්වා. තොගය 24ක් කියන්නේ ආරම්භක තොගය. මේ විකුණුම් පිරිවැද උඩින්ම ලියන ආරම්භක තොගය. ආරම්භක තොගය. විකුණුම් පිරිවැද උඩින්ම ලියන්න පුතේ ආරම්භක තොගය. ගැනුම් වලට උඩින් ආරම්භක තොගය ලියන්න. කීයද ආරම්භක තොගය? ආරම්භක තොගය 30යිද? 30යි. ආරම්භක තොගය 30යි. ලිව්වා 30. ලිව්වනේ? ගෙදර ලියපු කට්ටිය හරිද කියලා බලන්න. අනිත් කට්ටිය ලියන්න. මේ හෝම්වර්ක් එකක් බලන්නේ. 30යි. ඊට පස්සේ වෙනද ලැබි යුද්ධය අපි ලිව්වා 105. 105න් පුතේ බොල් නෑ 5ක් කපලා 100යි කියලා ලිව්වා. වෙනද ගෙවි යුද්ධය ලිව්වේ නෑ 230යි. ජංගම වාක්‍යයෙන් මෙතුළු ලියන්න වෙනද ගෙවි යුද්ධය නැත්තම් නාහිමියෝ. වෙනද ගෙවි යුතු දෑ ජංගම වාක්‍යයෙන් මෙතුළු ලියන්න කීයද 230යි. මට ඊට පස්සේ ඔයගොල්ලෝ ලියන්නකෝ 230යි. ජංගම වාක්‍යයෙන් මෙතුළු ලියන්න වෙනද ගෙවි යුද්ධය 230යි. ජංගම වාක්‍යයෙන් මෙතුළු ලියන්න වෙනද ගෙවි යුද්ධය 230යි. හරි වෙනද ගෙවි යුද්ධය 230යි. ඊට පස්සේ වැටුප්පා වේතන 72කට පුතේ අපි සේවකයාගේ පඩියෙන් කප්පු 8ත් එකතු කරලා වැටුප්පා වේතන කියලා 80 ලිව්වා මේ. ඊට පස්සේ අනිකුත් පරිපාලන 23න් පුතේ 3ක් අඩු කරලා දෙට ගෙවු පරිපාලන අනිකුත් පරිපාලන කියලා 20 ලිව්වා හරි. 112 බැංකු ණය ඔන්න ඔතන ගැළපිල්ලකුත් තියෙනවා. 112 බැංකු ණය 100යි. ජංගම නොවන වාක්‍යයෙන් මෙතුළු ලියන්න 112 බැංකු ණය. පුතේ 112 කියන්නේ පොලි ප්‍රෙස් රථය. 112 බැංකු ණය 100යි. තුන්වෙනි දිරවල දාන්න එක විතරයි තියෙන්නේ. තුන්වෙනි දිරවල දාන්න 100 එක විතරනේ තියෙන්නේ. 100යි. පුතේ එතන ගැළපිල්ලක් තියෙනවා. 112 කියන එක ගැළපිල්ල. 100ට 112යි කියන්නේ අවුරුද්දට දාන ණය පොලිය 12යි කියන එක නේද පුතේ? 100ට 112යි කියන්නේ අවුරුද්දටම දාලා 100ට 12 කියන්නේ 12 බැලුවාම 12මයි. ලියන්න මූල්‍ය පිරිවැදුන ණය පොලිය. මූල්‍ය පිරිවැදුන ලියන්න ණය පොලිය 12යි. මූල්‍ය පිරිවැදුන ලියන්න ණය පොලිය 12යි. පුතේ ඒක විතරයි එන්නේ මූල්‍ය වියදමකට ඒ නිසා දෙවෙනි තිරුම දාලා වරහන් කරන 12. දෙවෙනි තිරුම දාලා වරහන් කරන 12. මූල්‍ය පිරිවැදුන ලියන්න ණය පොලිය 12යි. හරි. මූල්‍ය පිරිවැදුන ණය පොලිය 12 දෙවෙනි තිරුම දාන්න. පුතේ බලන්නේ 12න් කීයක් ගෙවලාද කියලා. බලන්න දැන් 12යි වාර්ෂික දාන ණය පොලිය 12යි. බලන්න 12න් කීයක් ගෙවලාද කියලා. වාර්ෂික දාන ණය පොලිය 12යි. 12න් කීයක් ගෙවලාද කීයක්වත් ගෙවල නැත්නම් 12න් මෙතන ගෙවිතු ණය පොලිය කියලා එන්න ඕනේ. බලන්න 12න් කීයක් ගෙවලාද කියලා බලන්න පුතේ කියන්න. 12න් කීයක් ගෙවලාද කියලා බලන්නකෝ. වාර්ෂික දාන ණය පොලිය 12යි. 12න් කීයක් ගෙවලාද කියලා බලන්න. ඒ 12න් තියෙන උතන ගෙවූ බැංකු ණය පොලිය කියලා 9ක් තියෙනව නේද? ඔතන ගෙවූ බැංකු ණය පොලිය කියලා 9ක් තියෙනවනේ. 12න් පුතේ 9ක් ගෙවලා. මේ 12 වියදමෙන් 9ක් ගෙවලා එහෙනම් තව ගෙවන්න තියෙනවා 12 3ක්. ලියන්න ජංගම වාක්‍යයෙන් ඇතුලේ මට ලියන්න ඉන්න නෑ ඔයගොල්ලෝ ලියන්න. ජංගම වාක්‍යයෙන් ඇතුලේ ලියන්න ගෙවිතු ණය පොලිය. ජංගම වාක්‍යයෙන් ඇතුලේ ලියන්න ගෙවිතු ණය පොලිය 3යි. ජංගම වාක්‍යයෙන් ඇතුලේ ලියන්න ගෙවිතු ණය පොලිය 3යි. හරි. ජංගම වාක්‍යයෙන් ඇතුලේ ලියන්න ගෙවිතු ණය පොලිය 3යි. ජංගම වාක්‍යයෙන් ඇතුලේ ලියන්න පුතේ ගෙවිතු ණය පොලිය 3යි. ලිව්වනේ? හරි. ලියපු කට්ටිය හරියද කියලා බලන්න. හරි ඒකත් ඉවරයි. ඊට පස්සේ පරිත්‍යාග. පුතේ පරිත්‍යාග මුදල් වෙන්න පුළුවන්, භාණ්ඩ වෙන්න පුළුවන්. කොහොම හරි ඒගොල්ලෝ ගිණුම්ගත කරලා. උතර තියෙන්නේ ඒකනේ. ගැළපිල්ලක භාණ්ඩ ගැලේ තිබ්බනම් අපි වෙනද ගිණුමෙන් අඩු කරන්නේ. මේක එහෙම නැහැ. කෙලින් පරිත්‍යාග. වෙනත් විදිහට ඇතුළු ලියන්න පරිත්‍යාග. වෙනත් විදිහට ඇතුළු ලියන්න පරිත්‍යාග. කීයද? 2යි. වෙනත් විදිහට ලියන්න පරිත්‍යාග 2යි. වෙනත් විදිහට ලියන්න පරිත්‍යාග 2යි. ඊට පස්සේ මුදල් ශේෂය 130යි. ජංගම වත්කම තුල ලියන්න මුදල් 130යි. ජංගම වත්කම තුල ලියන්න මුදල් 130යි. සුළු මුදල් බාරකරු ගාවක් 10ක් තියෙනවා. ඒකල් ලියන්න සුළු මුදල් 10යි. සුළු මුදල් කියන්නේ වෙනම ගිණුමක්, මුදල් කියන්නේ වෙනම ගිණුමක්. එහෙනම් ගිණුම් වල ශේෂනේ මේ ලියන්නේ. එතන ලියන්න සුළු මුදල් 10යි. සුළු මුදල් 10යි. ඒ මුදල් එක ගිණුම් වල ශේෂ පරීක්ෂණයේ තියෙන ගිණුම් ශේෂන් ලියන්නේ. ඒතර සුළු මුදල් කියන්නේ වෙනම ගිණුමක්, මුදල් කියන්නේ වෙනම ගිණුමක්. කවුරු හරි ළමෙක් ඕක
මේ 30යි 10යි එකතු කරලා 140 ලිව්වත් වැරදි නෑ මුදල් හා මුදල් වලට සමාන දෙයක් කියලා. එමත් හරි. නමුත් හරිම විදිය ඕකනේ. ඊට පස්සේ වට්ටම්. පුතේ ඔය හරපැත් තියෙන වට්ටම් කියලා දුන් වට්ටම්ද ලද වට්ටම්ද කියලා නෑ. දුන් වට්ටම කියන්නේ වියදමක් ලද වට්ටම කියන්නේ ආදායමක්. කොහොමද හොයාගන්නේ? වියදමක් නම් හරපැත්තේ. ඒ කියන්නේ දුන් වට්ටම තියෙන හරපැත්තේ. ආදායමක් නම් බැරනේ. එහෙනම් ලද වට්ටම ඇත්තේ බැර. එහෙනම් වට්ටම දුන් වට්ටම දෙකයි. බෙදහැරීම් විදතු ලියන්න දුන් වට්ටම් දෙකයි. බෙදහැරීම් විදතු ලියන්න දුන් වට්ටම් දෙකයි. බෙදහැරීම් පිළිවෙත ලියන්න දුන් වට්ටම් දෙකයි. එනම් පුතේ ලද වට්ටම 14යි. මේ වෙනත් ආදායම තුල ඒක විතරයි තියෙන්නේ. වෙනත් ආදායම තුල ලියන්න ලද වට්ටම් 14යි දෙවෙනි තුරටම දාන්න. ලද වට්ටම් 14 දෙවෙනි තුරටම දාන්න. ලද වට්ටම් 14 එක දෙවෙනි තුරටම දාන්න. හරි. ලද වට්ටම් 14 දෙවෙනි තුරටම දාන්න. ඊට පස්සේ ගැනිලි. ඉතින් ගැනිලි 5යි. ඒක හිමිකම් වලින් අඩු කරන්නේ. මේ හිමිකම් ඇතුලේ 4 වෙනි රූලේ ලියන්න වෙන ගැනිලි. හිමිකම් ඇතුලේ 4 වෙනි රූලේ හිමිකම් කියන්නේ පුතේ ගැනිලි කියන්නේ හිමිකම් වල අඩුවීමක්. හිමිකම් ඇතුලේ 4 වෙනි රූල දාන්න ගැනිලි කියලා 5යි. වරහන් කළා දාන්න 5. හිමිකම් ඇතුලේ ගැනිලි කියලා වරහන් කළා 5ක් දාන්න. හරි. හිමිකම් ඇතුලේ ගැනිලි කියලා වරහන් කළා 5ක් දාන්න. ප්‍රචාරණ වියදම් පුතේ බෙදහැරීම් පිරිවැයක්. ප්‍රචාරණ වියදම් බෙදහැරීම් පිරිවැයක් ලියන්න 6 අපි ලිව්වේ නෑනේ. ප්‍රචාරණයේ බෙදහැරීම් වියදම් ලියන්න 6යි. ප්‍රචාරණයේ බෙදහැරීම් වියදම් ලියන්න 6යි. හරි. ගෙව්වට අපි ලිව්වා 25. ප්‍රාග්ධනයේ හිමිකම් ඇතුලේ තුන්වෙනි රුදාන ප්‍රාග්ධනය. හිමිකම් ඇතුල් ලියන්න ප්‍රාග්ධනය තුන්වෙනි තිරම දාන්න පුතේ. ප්‍රාග්ධනය 2135යි. හිමිකම් ඇතුලේ තුන්වෙනි තිරම දාන්න ප්‍රාග්ධනය 2135යි. 2135යි. හරි. දැන් පුතේ අපි ගැළපිලි ටික නේ රතු පෑනෙන් මම ලිව්වේ ගැළපිලි ටික. අනිත් ඒවා ටික පුතේ වෙනස් නොවෙච්ච ටික ආදායම් වියදම් ගිණුමක ශේෂය වෙනස් වුණා නම් ලිව්වා එළදා ලාභ ලාභ ගිණුමේ වත්කමක වත්කීමක හිමිකමක වෙනස් වීමක් වුණා නම් ලිව්වා මූල්‍ය තත්ත්ව ප්‍රකාශය. එමනේ අපි කරේ. දැන් අපි මේකේ නොලියපු ටිකක් ලිව්වා. දැන් ගානක් බැලන්ස් කරමු ටක් ගාලා. ටක් ගාලා ගාන සමාන කරමු. දෙක කරලා ඊළඟ ගාන දෙක ඉවර කරන්න ඕනේ. 30යි 300යි 330යි මෙතන 330යි 330න් පුතේ අවසන් තුක 120යි. එතකොට විකුණුම් පිරිව යනවා 0යි 3න් 2ක් 1යි 2න් 1ක් 2යි 210යි. පුතේ 210ක පිරිව වෙච්ච බඩු තමයි 210ක පිරිව වෙච්ච බඩු තමයි උඩ 800කට විකුණන්නේ. 210ක බඩු 800ට. ඕක තමයි පුතේ ඇත්ත කතාව. මම දුම් කඩවල් වල එහෙම පුතේ ගොඩාක් ලොකු කඩවල් වල 210ක බඩු 800කට ගන්න 210ක භාණ්ඩයක්. ඒගොල්ලන්ගේ දල්ලාභය ගොඩාක් තියා ගන්නවා. ඒකෙන් තමයි පුතේ ඒගොල්ලෝ බෙදහැරීම් පිරිවැය කඩකුලි ලයිට් බිල් සේවක වැටුප් ඒවා ගෙවන්නේ ඒකෙන් තමයි. එහෙනම් බඩු විකුණන ලාභයි කීයද පුතේ 590ද? බඩු විකුණන 590ක් ලාභයි. දල්ලාභි 590යි 590ට එකතු කරන් ලද වට්ටම් 14 4යි 10යි 604යි 604යි. ඉතින් මට බෙදහැරීම් විදන් ටික එකතු කීයද කියලා කියන්න. බෙදහැරීම් පිරිවැය එකතු කීයද කියලා කියන්න පුතේ මට. 5යි 2යි 7යි 7යි 13යි 3 දැම්ම එකක් ඉතුරුයි. 1යි 2යි 3යි 4යි 143යි නේ බෙදහැරීම් විදන් ටික. බෙදහැරීම් විදන් ටික 143යි නේද? ඔව් 143 වරහන් කරන්න. හරි. පරිපාලන විදන් ටික එකතුවක් දෙවෙනි තිරුවට ගන්න. පරිපාලන විදන් ටික එකතුවක් දෙවෙනි තිරුවට ගන්න. 0.4යි. ළමයි ගෙදරදී ගාන හදලා නැද්ද දන්නේ මම ගෙදරදී හදන්න කිව්වනේ ගිය සතියේ. හදලා මට දාන්නත් කිව්වා 0.4යි. 2 4යි 4 දැම්මා. හරි. 8යි 8යි 16යි 1යි 17යි 2යි 19යි 194යි වරහන් 194.4 වරහන් කරා. වෙනත් වියදම් 22ක් වරහන් කරා. එතකොට දැන් මට කියන්න මේ 604න් බෙදහැරීම් විදන් 143යි පරිපාලන විදන් 194.4යි වෙනත් ඒවා 22යි මූල්‍ය ඒවා 12යි අඩු වුණාම එනවා. ඉතින් අපිට එනවා සුද්ධ ලාභය
සුද්ධ ලාභය එනවා කීයද පුතේ 232.6ක් දෙන්නේ මේ 604 143යි 194යි 22 අඩුනාම 232.6යි නේ සුද්ධ ලාභය එනවා 232.6ක් සුද්ධ ලාභය එනවා 232.6ක් 232.6ක් ඒක මේ ප්‍රාග්ධනට එකතු කරන්න සුද්ධ ලාභය කියලා ඒක මේ ප්‍රාග්ධනට එකතු කරන්න සුද්ධ ලාභය කියලා 232.6ක් 232.6ක් එකට එකතු කරන්න එකතු කරාම එතන එනවා 0.6යි 7යි 6යි 3යි 2367.6ක් එනවා 2367.6ක් එනවා එකෙන් 5 අඩු කරාම එනවා 0.6යි 2යි 6යි 2362.6ක් 2362.6ක් එනවා එතනට හරි පුතේ මට ජංගම වාක්‍යම් ටිකක් කීයද කියලා කියන්න ජංගම වාක්‍යම් ටික කීයද කියලා කියන්න පුතේ කියන්නකෝ මං ගාව නෑ මම ලියලා නෑ ඔක්කොම ටික එතන 333යි නේ ජංගම වාක්‍යම් ටික 333යි ජංගම වාක්‍යම් ටික 333යි හරි මට ජංගම වත්කම් ටිකක් කීයද කියලා කියන්න පුතේ ජංගම වත්කම් ටික කීයද 3යි ජංගම වත්කම් ටික 333 ජංගම වත්කම්ද 333 ඔව් ඔව්නේ 12යි 3යි ඔව් ජංගම වත්කම් ටික 333 ජංගම වක්කීම් ටික කීයද පුතේ ඒක පස්සේ බලමු පාරේ ජංගම වත්කම් ටික 333යි ජංගම වත්කම් ටික තමයි 333 එතකොට මුළු වත්කම් ටික කීයද කියලා කියන්න මට 3යි 3යි 7යි 2733යි නේද ජංගම වක්කීම් ටික කීයද කියන්න පුතේ ජංගම වක්කීම් ටික කීයද කියලා කියන්න 270.4 270.4යි නේ 270.4යි ජංගම වක්කීම් ටික ප්‍රේ පැත්තෙත් එකතු වෙනවද 2733 එනවනේ ඒ පැත්තෙත් එකතුව 2733 එනවා හරි ඉතින් මට කියන්න ළමයි කී දෙනෙක් ඉන්නවද ඔක හරියටම හදලා තිබ්බ කවුද ඉන්න ඔක හරියටම හදලා තිබ්බ බානු නේද හොඳයි පුතේ very good ගායන් නිමේෂා හොඳයි තව කවුද දෙන්නද එතකොට හරියටම හදලා තිබ්බේ දෙන්නද පුතේ හරියටම හදලා තිබ්බේ හරිද එහෙනම් බෑ පුතේ හදන්න ඕනේ තව කවුද විසිද්ධි හැදුවා ඔක්කොම හරිද පුතේ ඔක්කොම හරිද හදපු ටික හරිනම් ගොඩක් හොඳයි තව කවුද තුන් දෙනෙක්ගේ හරියට හරි අනිත් ළමයා හදලා වෙන හැදුවේ නැද්ද හරි නමුත් දැන් හදාගත්තන්නේ පුතේ මම ඔය ගාන ගිය සතිය අතෑරි මම ගිය සතිය ඔය ගාන කරලා අර ගාන හදන්න හිටනම් අපිට වෙලාව මදි වෙනවා ඒකයි ඔය ගාන මම මග හැරියේ හරි දැන් එන්න මම හෝල් ක්ලාස් එකේ ළමයිට අඟහරුවාදත් අතිරේක පන්තියක් දැම්ම ඒගොල්ලන්ට අර වැරදි නිවැරදිකම් කරපු නැති නිසා බදාද පුතේ සංකල්ප ටික ඕගොල්ලන්ට දෙකටම කරනවා එහෙනම් ඕගොල්ලෝ බදාදු දෙයට එන්න පුතේ මං ඕගොල්ලන්ව ඊළඟ සතියේ මේ සතියේ නෙමෙයි ඊළඟ සතියේ අතිරේක පන්ති දෙකක් විතර දාලා ඕගොල්ලන්ව ඉස්සර කරගන්නවා ඔය දන්නවා අද දැන් ඕගොල්ලන්ට වඩා ගාණක් ඒගොල්ලෝ ඉස්සරහින් ඉන්නේ මේ ටියුට් එකේ නමුත් මම ඕගොල්ලන්ව ලබන සතියේ බදාද විතරක් ඕගොල්ලෝ අට අතිරේක පන්ති දාලා මම ඊළඟ සතියේ අතිරේක පන්ති දෙකක් දාලා ඕගොල්ලන්ව ඉස්සර කරගන්නවා ඉතින් ඒගොල්ලෝ ඉස්සර වෙන්න හේතුව ඒගොල්ලෝ පන්තියේ තිබ්බේ උදේ 8:10යිනේ මම ඒක දැන් 7 ඉඳලා 10 වෙනකම් කරන්නේ එකෙන් ඉස්සර වුණා තව පෑ වැඩිපුර ගත්තයි කියන්නේ පුතේ දවස් දෙකක් කරගෙන ඒගොල්ලන්ට එක අතිරේක පන්තියක් වටනවා වගේ වුණානේ ඒකයි නමුත් මම ඕගොල්ලන්ගේ පන්තිය කොහොම හරි ඉස්සරහින් තියාගෙන යනවා ගෲප් ක්ලාස් එක මේ ගෲප් ක්ලාස් එකේ පුතේ අනිවාර්යයෙන්ම හෝල් ක්ලාස් එකට වඩා ඉස්සරහින් යන්න ඕනේ හරි එන්න අභ්‍යාසංක 135ට එන්න අභ්‍යාසංක 135ට එන්න 135ට එන්න
හරි. දුමින්ද ප්‍රනාන්දු සිල්ලර වෙලෙන්දකි. උදේ එතකොට මේ ටියුට් එක මේ සතිය ඉවර වෙනවනේ. බදාදර සංකල්ප ටිකක් කරාම උදේ අර ඊට පස්සේ නිෂ්පාදන පිරිවැය ලේඛන තියෙන ටියුට් එක පුතේ ඔයගොල්ලෝ ගන්න ආයතනයේ මම ආයතනයේ තියලා තියෙන්නේ. හරි. නිෂ්පාදන පිරිවැය ලේඛන මෙන්න මේ ටියුට් එක. උදේ නිෂ්පාදන පිරිවැය ලේඛන මේ ටියුට් එක ඔයගලන්ට දැන් ගන්න පුළුවන් ආයතනයට ආවම සිරිසුමනේ තියෙනවා ගන්න. නිෂ්පාදන පිරිවැය ලේඛන කියලා තියෙන්නේ. හරි. මේක අරන් තියාගන්න. ලබන සතිය පටන් ගන්න පුළුවන් වෙයි බොහෝ දුරට ඔය ටියුට් එක. හෝල් ක්ලාස් එක කට්ටිය නම් ලබන සතියක පටන් ගන්නවා. හරි. එන්න අභ්‍යාසාංග 135. 135 අපි හදුවානේ. දුමින්ද ප්‍රනාන්දු ගාන ගිය සතිය හදලා අපි සමානම කරානේ. ඒක ඉවරයි. හරි. අද එන්න 135 ගාන අපි ගිය සතිය හදලා ඉවරම කරා. අද තියෙන 136 ගුණතිලක කියන ගාන 136 ගුණතිලක ව්‍යාපාරයේ 21 3.1 දිනට උපුටා ගන්නද ශේෂ පිරික්සුම් පහත පරිදි විය. ඒ ශේෂ පිරික්සුම දීලා අතිරේක තොරතුරු බලන්න. පළවෙනි අතිරේක තොරතුර 21 3.1 දිනට තොගේ පිරිවැය 30කේ ශුද්ධ උපලබ්ධයගේ තොගේ පිරිවැය 80කි ඒ ශුද්ධ උපලබ්ධයගේ 75කි. ඉඩම් ගොඩනැගිලි වටනාකම 860යි ගොඩනැගිලි මෝටර රථ පිළිවෙලින් 10 20 වගේ ෂෙයා කරනවලු ලී බඩු හීනවන ශේෂ ක්‍රමයට ගන්නන්න තියෙනවා. තුන්වෙනි ගැළපෙළ සියලු ගැනුම් විකුණුම් ණය පදනම් මත සිදුවේ. හරි. හතරවෙනි එකේ EPF DTF පහේ හානි කරන ලාභ හයේ හානි කරන ලාභ හයේ තියෙන මේ ප්‍රචාරණ එක හතේ තියෙන ස්ථාවර තැන්පතු වල දාලා කතාවක්. ඉතින් මේ ගාන කොවිඩ් එකට කලින් කොවිඩ් දැන් ආවේ අවුරුදු එකමාර කලින් සබරගම් පළාතේ වාර විභාග ප්‍රශ්නය. ඔයගොල්ලගේ වයස 12 වසරේ ළමයිගේ වාර විභාග ප්‍රශ්නයක් මේක සබරගම් පළාතේ. කියන්නේ කෑගල්ල දිස්ත්‍රික්කයේ රත්නපුර දිස්ත්‍රික්කයේ ඉස්කෝලවල දීපු වාර විභාග ප්‍රශ්න මේක. ඒතර ඔයා බලන්න මේ මට්ටමට ඔයා ඉගෙනගෙන තියෙන්න ඕනේ. ඔයාටත් දැන් ඊළඟ වාර විභාගයක් පුතේ තිබ්බොත් මේ ප්‍රශ්නෙම තමයි ඔයාට දෙන්නේ ඈ. හරි. එහෙනම් අපි බලමු. ඉතින් අපෙන් ඉල්ලන්නේ ආදායම් ප්‍රකාශයයි මූලදත්ත ප්‍රකාශයයි. ටග්ගා රූල් කරන පුතේ අද මේ ගානක් ඉවර කරන්න ඕනේ. ඒක ලබන ඉරිදත් ගණන් දෙකක් කරනවා. හරි. එහෙනම් ටක් ගාලා පුතේ අපි මේ ගාන ඉවර කරමු. ලියන්න නම ගුණතිලක ව්‍යාපාරය ටක් ගාලා නම ලියලා රූට් කරගන්න. ටක් ගාලා නම ලියලා රූට් කරගන්න. හරිද? ටක් ගාලා නම ලියලා රූට් කරගන්න. ගුණතිලක ව්‍යාපාරය 2000 හරි නේද? බලන්න 2021යි 3.1 දින අවසන් වසර සඳහා වෙළඳාම් ලාභ ගිණුම ලියමු. ගුණතිලක ව්‍යාපාරය 2021යි 3.1 දිනෙන් අවසන් වසර සඳහා වෙළඳ හා ලාභ ගිණුම කියලා වෙළඳ හා ලාභ ගිණුම කියලා දෙකක් ගන්න ඉරු දෙකක් ඉරු දෙකක් අඳගන්න. හරි. ඒ ගානක් පුතේ අපිට දහස් වලින් හදන්න පුළුවන්. අර තැන් දෙක තුනක දශම තියෙනවා. අවුලක් නැහැ. අපි දහස් වලින් හදමු. හරි. අපි දහස් වලින් හදමු. ඉලක්කම් මැදර කරලා ලියන්න. උඩින් ලියන්න රුපියල් 1000 කියලා. උඩින් ලියන්න රුපියල් 1000 කියලා ලිව්වද? උඩින් ලියන්න රුපියල් 1000 කියලා අපි ඉඳ තියාගමු. උඩින්ම ලියන්න විකුණුම් උදේ විකුණුම් එක්කම ලියන අනිත් එක ආපසු බලන්න ඔය ගුණතිලක ගානේ ආපසු තියනවද කියලා. ඔය ගුණතිලක ගානේ ආපසු එවුම් නෑ නේද පුතේ බලන්න. ආපසු එවුම් නෑ නේද? තියනවා නම් කියන්නේ නෑනේ. නෑ. එහෙනම් ආපසු එවුම් නෑ ලියන්න ඍණ විකුණුම් පිරිවැය කියලා මාතෘකාවක්. විකුණුම් පිරිවැය කියලා මාතෘකාවක් ලියන්න.
ආපසු යොමු නැහැ. විකුණුම් පිරිවැය කියලා මාතෘකාවක් ලිව්වද? ලිව්වනේ. පුතේ විකුණුම් පිරිවැය හොයන්න අඩුම රූල් 6යි යන්නේ. ඒ 6ට අමතරව බලන්න ශේෂ පරීක්ෂණයේ ගෙනීමේ කුලියක් තියනවද කියලා? ගෙනීමේ කුලියක් එහෙම නෑ නේද? ඒ ශේෂ පරීක්ෂණයේ ගෙනීමේ කුලිය එහෙම නෑනේ. නෑ. ආපසු යවමුත් නෑ. ආපසු යවමුත් නෑ. ගෙනීමේ කුලියත් නෑ. අපිට රූල් 6මයි යන්නේ. ශේෂ පරීක්ෂණයෙන් 6යි. බාණ්ඩ ගැළපිලි වලින් බාණ්ඩ වලට මොනවා හරි වෙලා තියෙනවද? ඒක බාණ්ඩ ගැල්ලි වෙන්න පුළුවන්, බාණ්ඩ සොරකම් කිරීම වෙන්න පුළුවන්, බාණ්ඩ පරිත්‍යාග වෙන්න පුළුවන්. බාණ්ඩ වලට මොනවා හරි වෙලා තියෙනවද කියලා බලන්න ඕගොල්ලෝ. ගැළපිලි වලින් උන් පුතේ බාණ්ඩ වලට මුකුත් වෙලා නැහැ. බඩු විනාශ වෙලා සොරකම් ගිහිල්ලා අයිතිකාරයා ගෙදරන් ගිහිල්ලා මුකුත් නැහැ න රූල් 6මයි යන්නේ. එහෙනම් මේ විකුණුම් පිරිවැටේ 6 වෙනි රූලේ ලියන්න. විකුණුම් පිරිවැටේ 6 වෙනි රූල් ලියන්න දලලාභය. දලලාභය ඊට උඩ රූලේ විකුණුම් පිරිවැය. එකලින් දෙවෙනි තිරුට වර්ණනාන්තය ටිකක් ගහන්න. ඊට උඩ රූලේ අවසන් තොගය. අවසන් තොගය පළවෙනි තිරුට වර්ණනාන්තය ටිකක් ගහන්න. හරි? ඉවනේ? දල්ලාභය හරි. ඊට පස්සේ ඔය දල්ලාභයට එකතු වෙන්න ඕනේ වෙනත් ආදායම්. බලන්න ඔක වෙනත් ආදායම් බැරපැත්තේ ලද වට්ටන්නම් මම දැක්කා. ඔව් ඒක විතරද මන්ද තියෙන්නේ. ඒක පින්න මොකුත් නැහැ කවන්නේ. දල්ලාභයට ලියන්න වෙනත් ආදායම්. කියලා ලියලා රූල් දෙකක් තුනක් අතහැර ලියන්න බෙදහැරීම් පිරිවැය. බෙදහැරීම් පිරිවැය. ඒක රූල් පුතේ බෙදහැරීම් වියදම්ගේ බලමු පේන්න කීයක් වගේ තියෙනවද කියලා බෙදහැරීම් වියදම්. බෙදහැරීම් වියදම් මට නම් පේන තියෙන ප්‍රචාරණ 1යි බෙදහැරීම් වියදම් 2යි දුන් වට්ටම් 3යි ඉතින් 3යි බොල් ණය 4යි මෝටර් ෂේ 5යි රූල් 5ක් 6ක් වගේ අතාරින් බෙදහැරීම් වියදම් රූල් 5ක් වගේ අතහැරලා හරි ඊළඟට පරිපාලන වියදම් පරිපාලන වියදම් යටිනක් ගන්න හරි පරිපාලන වියදම් කීයක් වගේ තියෙනවද කියලා උඩින් බලන්න. ඉතින් පරිපාලන වියදම් නිකන් උඩින් බැලුවාම වැටුප්පා වේතන 1යි විදුලිය 2යි රක්ෂණය 3යි ඉතින් මට නම් පෙවුනේ 3යි එතනින් 3යි ඊට පස්සේ එනවා පුතේ ගොඩනැගිලි ෂෙය 4යි 4යි දීබඩු ෂෙය 5යි ඊට පස්සේ EPF 6යි ETF 7යි අතරුල 8ක් විතර අතාරින් පරිපාලන වියදම් රූල් 8ක් විතර අතහැරලා ලියන්න වෙනත් වියදම් තියෙන තොගාගේ කපහැරීමක් එහෙම තියෙනවනේ වෙනත් වියදම් රූල් 8ක් විතර අතහැරලා වෙනත් වියදම් වෙනත් වියදම් හරි වෙනත් වියදම් වල රූල් දෙකක් විතර අතහැරලා ලියන්න මූල්‍ය පිරිවැය වෙනත් ඒවා රූල් දෙකක් විතර අතහැරලා ලියන්න මූල්‍ය පිරිවැය මූල්‍ය පිරිවැය හරි එතකොට වෙළඳාහ ලාභ ලාභ වලට තිබ්බා ආදායම් වියදම් ඔක ලියන්නේ ගැළපෙමින් පසු ඒවා එහෙම ලියනවා අනිත් ඒවා අපි වෙනම පස්සේ ලියනවා දැන් මූල්‍ය තත්ත්ව ප්‍රකාශය අපි රූල් කරගමු උඩින්ම ලියන්න ගුණතිලක ව්‍යාපාරය ගුණතිලක ව්‍යාපාරය 2021යි 3.31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශය ගුණතිලක ව්‍යාපාරයේ 21යි 3.31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශය කියලා ලියලා ඉරු තුනක් ඇඳ ගන්න හරි ඉරු තුන ඇඳන්නේ දෝම ඇඳලා මේ උඩින් රුපියල් 1000 කියලා ලියන්න එතකොට උඩින් රුපියල් 1000 කියලා ලියන්න.
ඊළඟට ජංගම නොවනවත්කම් කියන මාතෘකාවල් ලියන්න. ජංගම නොවනවත්කම්. වැඩි රක් ගන්න. මේ ජංගම නොවනවත්කම් වල ජංගම නොවනවත්කම් පිරිවැය සමුච්චය ධාරණගය කිව්වද පිරිවැය සමුච්චය ධාරණගය කියලා ලිව්වා. ඉතින් බලන්න ජංගම නොවනවත්කම් කීයක් තියෙනවද කියලා. ජංගම නොවනවත්කම් කීයක් තියෙනවද කියලා බලන්න. ජංගම නොවනවත්කම් තියෙනවා ඉඩම් මෝටරද ලී බඩු ඉඩම් වෙන අතර 4යි 5යි රුල් 6ක් විතර අතාරින්. ජංගම නොවනවත්කම් රුල් 6ක් විතර අතහැරලා ලියන්න ජංගමවත්කම් ජංගමවත්කම් ඒක රුල් 6ක් 7ක් අතහැරලා ජංගමවත්කම් රුල් 6ක් 7ක් අතහැරලා ලියන්න හිමිකම් කියලා. හිමිකම් රුල් 5ක් අතහැරලා ලියන්න ජංගම නොවනවත්කම් ජංගම නොවන වගකීම්. හරි ජංගම නොවන වගකීම් රුල් දෙකක් අතහැරලා හරි ජංගම නොවන වගකීම් රුල් දෙකක් අතහැරලා ලියන්න ජංගම වගකීම් කියලා. හරි දැන් අපි ගානේ අවශ්‍ය හැම දෙයක්ම රුල් කරගත්තා. හරි අපි ගාන ඉක්මනට හදමු දැන්. ගාන ඉක්මනට හදමු. හරිද? හරි මේ වාර විභාග ප්‍රශ්නය මේකට වෙලා ගන්න බෑ ටක් ගාලා හදමු. ඔක්කොම අපි කරපුවා තියෙන්නේ. හරි බලමු දෙන්නම්. පළවෙනි ගැළපිල්ල අර ගිය සතිය හදපු ගාන පුතේ අර ගොඩක් අලුත් දේවල් තිබ්බ ඉගෙන ගන්න. පළවෙනි ගැළපිල්ල 21 3 දෙන්න තොගේ පිරිවේ 80කි. ඒ ශුද්ධ උපලබ්ධයගේ 75ක් ඇස්තමේන්තු කර ඇත. තොගේ පිරිවේ 80යි ශුද්ධ උපලබ්ධයගේ 75යි පුතේ. යට මොකුත් සම්බන්ධ ගැළපිලි නෑ නේද ඔකට? ඔකට මොකුත් යට සම්බන්ධ ගැළපිලි නෑ. පුතේ ඔකට යට මොකුත් සම්බන්ධ ගැළපිලි නෑ තොගේට. එහෙනම් ලියන්න තොගේ පිරිවේ 80යි නේ. මෙතන ලියන්න විකුණුම් පිරිවැයට අවසන් තොගේට 80යි. මෙතන අවසන් තොගේට 80යි. පුතේ එතනින් ඒ දැන් මේ විකුණන්න ගෙනා බඩලෙන් ඒ ටික ඉතුරු කරන එක අපේ වත්කම. ජංගම වත්කම ඇතුළේ ලියන්න ඕනේ ඉතිරි තොගය. ජංගම වත්කම ඇතුළේ ලියන්න ඉතිරි තොගය. පුතේ ඉතිරි තොගේ පිරිවැය 80යි. මේක විකුණලා ගන්න පුළුවන් ගාන තාම විකුණුවේ නෑ. විකුණුවොත් ගන්න පුළුවන් ගානට කියන්නේ ශුද්ධ උපලබ්ධියගේ. ශුද්ධ උපලබ්ධියගේ මේ ඉතුරු වෙච්ච බඩු වල ගත්ත ගාන 80යි පිරිවැය 80යි. විකුණලා ගන්න පුළුවන් ගාන 80ට වඩා වැඩි නම් කිසි අවුලක් නෑ. මෙතන 80ම ලියනවා. නමුත් මේ ගානේ අපිට කියනවා විකුණලා ගන්න පුළුවන් ගාන කීයයි කියලා. 80යි කියන්නේ නැහැ පුතේ විකුණලා ගන්න පුළුවන් ගාන 75යි. ඒ කියන්නේ තොගේ අඩු වෙලා. ඉතින් අපේ වත්කම 80යි. නමුත් ඒක මෙතනට එද්දි වත්කම යගේ අඩු වෙලා 5කින්. ඒක දැන් වටින්නේ 75යි. ඒ නිසා මෙතන ජංගම වත්කම ඇතුළේ ලියනවා 75යි. මැදල කරලා ලියන්න. ජංගම වත්කම ඇතුළේ ලියන්න 75යි. 75යි. ඒ කියන්නේ පුතේ තොගෙන් අගේ අඩු වුණා කීයද 5ක්. තොගේ අගේ අඩු වුණා 5ක්. ඒ 5 අපිට වියදමක් අලාභයක්. වෙනත් වියදම් ඇතුළේ ලියන්න ඒක විතරයි නේ තියෙන්නේ වෙනත් වියදම්. වෙනත් වියදම් ඇතුළේ ලියන්න තොගාගේ කපහැරීම තොගාගේ කපා හැරීම මේක විතරයි තියෙන්නේ වෙන මොකුත් නැහනේ. නෑ ඒ නිසා දෙවෙනි දිනටම වරහණක් දාන්න 5යි. තොගාගේ කපහැරීම 5යි. තොගාගේ කපහැරීම 5යි. තොගාගේ කපහැරීම 5යි. හරි ඒ ගැළපිල්ල තේරෙනවනේ දැන් අපි තුන්වෙනි සැරේ ඔය ගැළපිල්ල කරේ. හරි 5යි. ඒක විභාග විභාගයට අනිවාර්යෙන් වෙනවා. 2 ඉඩම්මා ගොඩනැගිලි වල තුල ගොඩනැගිලි වටිනාකම 860කි. ගොඩනැගිලි හා මෝටරද පිළිවෙලින් 10ක් 20 බැගින්
පිරිවැය මත සරල මාර්ගමෙන් ෂේ කළ යුතුයි. ඊට පස්සේ ලීබඩු උපකරණ වලට වෙන කතාවක් තියෙනවා මම ඒක දැන් තාම කියලා දෙන්නම්. ඉඩම්. ඉතින් ඉඩම් සහ ගොඩනැගිල්ල තුල ඇතුළත් ගොඩනැගිල්ලේ වටිනාකම 860යිලු. ඉඩම් සහ ගොඩනැගිල්ල ඇතුළත් ගොඩනැගිල්ලේ වටිනාකම 860යි. බලන්න ශේෂ පිරික්ෂණයේ උඩම තියෙනවා. ශේෂ පිරික්ෂණයේ උඩම හරිය තියෙනවා ඉඩම් ගොඩනැගිලි 1860යි. ඒ 1860න් ගොඩනැගිල්ල 860යිලු. ඒ කියන්නේ ඉඩම කීයද? 10යි. ඉතින් මේ ඉඩම් ගොඩනැගිලි එකට තිබ්බත් LKS 16 කියලා ප්‍රමිතියක් තියෙනවාට 13 වසරේ ඉගෙන ගන්න. ඒ ප්‍රමිතිය යනවා ඉඩමයාගේ වෙනම පෙන්වන්න ඕනේ ගොඩනැගිල්ලගේ වෙනම පෙන්වන්න ඕනේ. ඒ නිසා දෙකම 1860යි ඉඩම් ගොඩනැගිලි දෙකම. ඒක ඇතුලේ ගොඩනැගිල්ල 860යිලු. එහෙනම් ජංගම නෝනත්ව උඩම ලියන්නේ ඉඩම් පුතේ පිරිවැයට දාන්න 1000යි. පිරිවැයට 1000යි. ඉඩම් ෂෙයා කරන්නේ නැහැ. එහෙනම් සමුච්චය ගන්න ගැහුවා ඉඩම් වල ධාරණගයක් 10මයි. ඉඩම් වල ධාරණගයක් 10මයි. එහෙනම් ඊට පස්සේ යන ගොඩනැගිලි එහෙනම් ගොඩනැගිල්ල පිරිවැය කීයද පුතේ? ගොඩනැගිල්ල පිරිවැය එහෙනම් 860යි නේද? ගොඩනැගිල්ල පිරිවැය 860යි. ගොඩනැගිල්ල පිරිවැය 860 දැම්මා. හරි. ඒක උදේ අර බෙදලා දැම්මේ අපි ගැලපිලිය. ඔය 860 මත ගොඩනැගිල්ල 100 කීයක් ෂෙයා කරන්නද පුතේ අපිට කියන්න? ඔය 860 මත පුතේ ඉඩම් ගොඩනැගිලි පිරිවැය මත 10%ක්. පිරිවැය කියන්නේ පුතේ 800 පිරිවැය පුතේ හැමදාම එකම ගාන. හරි. එතකොට 860 10%ක් කියන්නේ 86යි. 86යි. හරි නේද? එහෙනම් ඔයා ගොඩනැගිල්ලනේ පරිපාලන වියදතුරු ලියන්න ගොඩනැගිලි ෂෙයා 86යි. පරිපාලන වියදතුරු ලියන්න ගොඩනැගිලි ෂෙයා 86යි. පළවෙනි තිරවල දාන්න. 86යි. පරිපාලන වියදතුරු ලියන්න ගොඩනැගිලි ෂෙයා 86යි. ඒ 86යි පුතේ දැන්ට ගොඩනැගිල්ලට ෂෙයා කරලා තියෙනවා කොච්චරක්ද කියලා බලන්න. ඒ 86යි දැන්ට ගොඩනැගිල්ලට ෂෙයා කරලා තියෙනවා පුතේ කොච්චරක්ද? 86යි මේ අවුරුදු මුලට සමුච්චය බලන්න 24යි කියන්නේ මේ අවුරුදු මුලට. මේ අවුරුදු මුලට ගොඩනැගිල්ලට ෂෙයා තියෙනවා 172ක්. 172 86 එකතු කරාම කීයද පුතේ? 172 මේ අවුරුදු මුලට මේ අවුරුදු 86යි. කීයද සමුච්චය එන්නේ? 172 86 එකතු වුණාම කීයද? 258යි. 258යි. එහෙනම් මෙතන දාන්න පුතේ සමුච්චය වල 258ක්. එතකොට මට කියන්න ගොඩනැගිලි ධාරණගේ කීයද එන්නේ? මේ ගොඩනැගිලි ධාරණගේ කීයද එන්නේ කියලා කියන්න මට. 860න් 258ක් ගියාම ගොඩනැගිලි ධාරණගේ කීයද? කියන්නම ළමයිනේ. 602යි. 602යි. ගොඩනැගිලි ධාරණගේ 602යි. ඊට පස්සේ මෝටර රථයත් අපි ෂෙයා කරමු. මෝටර රථයත් ෂෙයා කරමු. මෝටර රථයත් ෂෙයා කරමු. හරි. ඉතින් මෝටර රථයේ 100ට කීයද ෂෙයා කරන්න කියන්නේ? 120ක්. මෝටර රථයේ 120ක් ෂෙයා කරන්න කියලා කියන්නේ මම මෙතන ඉගන්නන දෙයක් තියෙනවා. මෝටර රථය ලියන්නකෝ. හරි. ඉතින් මෝටර රථයේ පිරිවැය කීයද? මෝටර රථයේ පිරිවැය කීයද? මේක දීපු ගාන්නේ මෝටර රථයේ පිරිවැය ලියන්න. මෝටර රථ ඉතින් මෝටර රථයේ පිරිවැය එතන තියෙනවා 980ක්. මෙතන ලියුවා පිරිවැයට මම 980ක්. ඒ 980ට 100ට කීයද මෝටර රථය ෂෙයා කරන්න කියලා කියන්නේ? 980ට 120ක්. ඉතින් 980ට 120ක් කියන්නේ 980ට 10ක් කියන්නේ 98යි. එහෙනම් 98 ඒවා දෙකක්ම 120ක් කියලා කියන්නේ 98 ඒවා දෙකක් කියන්නේ 196යි. හරි. 196 මෝටර ෂෙයා. එහෙනම් මේ මෝටර රථය පාවිච්චි කරන්න බාන්න බෙදා හරින්න මොකුත් නොකියුවනම් බෙදා හැරීම් පිරිවැය තුල ලියන්න මෝටර ෂෙයා. බෙදා හැරීම් පිරිවැය තුල ලියන්න මෝටර ෂෙයා. බෙදා හැරීම් විදිහට ලියන්න මෝටර ෂෙයා 196යි. බෙදා හැරීම් විදිහට ලියන්න මෝටර ෂෙයා 196යි. බෙදා හැරීම් පිරිවැය තුල ලියන්න මෝටර ෂෙයා 196යි. දැන් මේ අවුරුද්දට අදාළ ෂෙයා 196යි. එතකොට 196යි මෝටර රථයට මේ අවුරුද්දේ මුල වෙද්දි ෂෙයා කරලා තියෙනවා. මෝටර රථයට මේ අවුරුද්දේ මුල වෙද්දි ෂෙයා කරලා තියෙනවා. මෝටර රථයට මේ අවුරුද්දේ මුල වෙද්දි ෂෙයා කරලා තියෙනවා 490ක්. 490 190 එකතු වුණාම කීයද පුතේ? 490 190 එකතු වුණාම කීයද? 686යි. දාන්න මෙතන සමුච්චය වලට 686ක්.
686ක්. එතකොට මේ මෝටර රථයේ ධාරණගේ කීයද කියලා කියන්නේ? මෝටර රථයේ ධාරණගේ කීයද කියලා කියන්න පුතේ? 980න් 686ක් ගියාම ධාරණගේ කීයද? 294යි. පරණ මෝටර රථයක් පුතේ 980 දැන් 294 අතර මෝටර රථේ වටින්නේ 294යි. හරි. පුතේ දැන් පොඩි ප්‍රශ්න වගේක් තියෙනවා මම උගන්වන්න. හරි. දැන් ටිකක් අහගෙන ඉන්න මේ මෙතන උගන්වන්න තියෙන දේ තමයි දැන් මේ උගන්වන්න යන්නේ. ඉතින් මට කියන්න පිරිවැය නොදුන්නොත් වත්කමක පිරිවැය නොදුන්නොත් පිරිවැය හොයාගන්න පුළුවන්. ධාරණගයට සමුච්චය එකතු වුණාම එන්නේ පිරිවැයනේ. ඒක පැහැදිලිද? පුතේ ධාරණගයට සමුච්චය එකතු වුණොත් එන්නේ පිරිවැය. ඇයි? පිරිවැයෙන් සමුච්චය අඩු වුණාමනේ ධාරණගය එන්නේ. එහෙනම් ධාරණගයට ආයි සමුච්චය එකතු වුණාම හැදෙන්නේ පිරිවැය. තේරෙනවනේ මෙතන? ඒක තේරෙනවා. දැන් අපිට තියෙනවා ෂෙය කරන්න ක්‍රම දෙකක්. ෂෙය කරන්න ක්‍රම දෙකක් තියෙනවා. සරල මාර්ග ෂෙය ක්‍රමයයි හීනවන ශේෂ ක්‍රමයයි කියලා ෂෙය ක්‍රම දෙකක් තියෙනවා. අපිට වත්කම් ෂෙය කරන්න ක්‍රම දෙකක් තියෙනවා. පුතේ ඒක ඉගෙන ගන්න තියෙනවාට 13 වසරේ LKS 16 කියන දීපල පිළිතුරු උපකරණ ප්‍රමිතිය තමයි ෂෙය ක්‍රම ඉගෙන ගන්න තියෙන්නේ. එහෙනම් මෙතනදී ඉගෙන ගමු. හරි. එතකොට පුතේ ෂෙය වෙන හැටි හැමදේම අපි ඉගෙන ගන්නවා. හරි. සමහරට දැන් ඉස්කෝලේ උගන්වන්නත් නැත්නම් සමහරට LKS 2 කියන පාඩම LKS 16 කියන පාඩම. හරි. අහගෙන ඉන්න පුතේ වත්කම් ෂෙය කරන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් සරල මාර්ග ෂෙය ක්‍රමය, අනිත් එක හීනවන ශේෂ ක්‍රමය. සරල මාර්ග ෂෙය ක්‍රමය කියලා කියන්නේ පුතේ හැම අවුරුද්දෙම එකම ගාණක් ෂෙය වෙනවා නම් ඒකට කියන්නේ සරල මාර්ග ෂෙය ක්‍රමය. හැම අවුරුද්දෙම එකම ගාණක් ෂෙය කරනවා නම් ඒකට කියන්නේ සරල මාර්ග ෂෙය ක්‍රමය. ඒකට පුතේ සරල මාර්ග ෂෙය ක්‍රමයට ෂෙය කරනවා නම් බොහෝ දුරට අපිට කියන්නේ වත්කම් පිරිවැය මත ෂෙය කරනවා කියලා. ඇයි පිරිවැය මත ෂෙය කරනවා කියලා කියන්නේ? මේ වත්කමක පිරිවැය කියන්නේ ගත් මිල. වත්කමක පිරිවැය කියන්නේ ගත් මිල. පැහැදිලි කතාව? වත්කමක පිරිවැය කියන්නේ ගත් මිල. ගත් මිල කියන එක පුතේ ගත්ත ගාන කවද ඇහුවත් පුතේ මෝටර රථේවා ලක්ෂ 50කට ගත්තනම් අවුරුද්දකට පස්සේ ගත්ත ගාන ඇහුවත් ලක්ෂ 50යි. අවුරුදු 5කට පස්සේ ගත්ත ගාන ඇහුවත් ලක්ෂ 50යි. ගත් මිල එකම ගාන. එතකොට මේ පිරිවැය මත ෂෙය කරනවායි කියලා කියන්නේ ගත් මිල මත ෂෙය කරනවා. හැම අවුරුද්දෙම ගත් මිල මත. එතකොට හැම අවුරුද්දෙම පුතේ ලක්ෂ 50ක් ෂෙය කරන්නේ. එතකොට ෂෙය ප්‍රමාණයනේ හැම අවුරුද්දෙම එකම ෂෙය ප්‍රමාණයක්. ඒකට අපි කියන්නේ සරල මාර්ග ෂෙය ක්‍රමය. එහෙනම් පුතේ මොකක්ද සරල මාර්ග ෂෙය ක්‍රමය කියලා කියන්නේ? හැම අවුරුද්දෙම සමාන ප්‍රමාණයක් ෂෙය කරනවා නම් වත්කමක් හැම අවුරුද්දෙම සමාන ප්‍රමාණයක් ෂෙය කරනවා නම් ඒක සරල මාර්ග ෂෙය ක්‍රමය. සරල මාර්ග ක්‍රමය ෂෙය කරන්නේ පිරිවැය මත. පිරිවැය හැම අවුරුද්දෙම එකම ගාන. වත්කමක ගත් මිල කියන එක හැම අවුරුද්දෙම එකම ගානනේ. ඒතොර පිරිවැයට ගත්ත ගානට හැම අවුරුද්දෙම ෂෙය කරනවා නම් එකම ෂෙය ප්‍රමාණයක් එන්නේ. ඒක සරල මාර්ග ෂෙය ක්‍රමය. පැහැදිලිද? මේ ආයි 13 වසරේ උගන්වනවා. එහෙනම් මොකද්ද හීනවන ශේෂ ක්‍රමය කියලා කියන්නේ? පුතේ හීනවන ශේෂ ක්‍රමය කියලා කියන්නේ වත්කමක ධාරණගේ මත ෂෙය කරනවා නම් මොනගේ මතද? ධාරණ අගය මත ෂෙය කරනවා නම් ඒක හීනවන ශේෂ ක්‍රමය. ධාරණගය කියන්නේ පුතේ පිරිවැයෙන් සමුච්චය අඩු කරාම එන උත්තරේනේ. පුතේ ගිය අවුරුද්දට වඩා ගිය අවුරුද්දේ පිරිවැය එකයි. නමුත් ගිය අවුරුද්දේ වල සමුච්චය වෙනස්. පිරිවැයෙන් සමුච්චය වෙනස්. එතකොට පිරිවැයෙන් සමුච්චය අඩු කරාම ධාරණගය එන්නේ. ගිය අවුරුද්ද මේ අවුරුද්දත් ළඟට පිරිවැය එකයි. නමුත් ගිය අවුරුද්දට වඩා මේ අවුරුද්දේ සමුච්චය වැඩි. එතකොට පිරිවැයෙන් සමුච්චය අඩු කරාම ගිය අවුරුද්දට වඩා අඩු ධාරණගයක් තමයි මේ අවුරුද්දේ එන්නේ. එහෙනම් ධාරණගය කියන එක අවුරුද්දෙන් අවුරුද්ද අඩු වෙනවා. ඇයි පුතේ? ධාරණගය හොයන්නේ ගත් මිලෙන් පිරිවැයෙන් සමුච්චය අඩු කරනවානේ. සමුච්චය හැම අවුරුද්දෙම ෂෙය ටික එකතු වෙ සමුච්චය වැඩි වෙනවායි කියලා කියන්නේ වත්කමේ ධාරණගය එන්න අඩු වෙනවා. පැහැදිලිද කියපුදේ? ධාරණගය එන්න අඩු වෙනවා. එතකොට ධාරණගය මත ෂෙය කරනවා කියලා කියන්නේ ගිය අවුරුද්ද ෂෙය ප්‍රමාණයෙන් මේ අවුරුද්ද එන්නේ ඊට වඩා අඩු ෂෙය ප්‍රමාණයක්. ඒකයි මේකට හීනවන ශේෂ ක්‍රමය කියලා කියන්නේ. හීනවන ෂෙය ක්‍රමය කියලා කියන්නේ. ගිය අවුරුද්දට වඩා මේ අවුරුද්ද ෂෙය ප්‍රමාණය අඩුයි. ඊට වඩා ලබන අවුරුද්ද ෂෙය ප්‍රමාණය අඩුයි. ඇයි? ධාරණගය එන්න අඩු වෙනවා. ධාරණගය මත ෂෙය කරාම ෂෙය ප්‍රමාණයත් අඩු වෙනවා. ඒක තමයි හීනවන ශේෂ ක්‍රමය කියලා කියන්නේ. වත්කමක ධාරණගය මත ෂෙය කරනවා නම් පුතේ ඒකට කියන්නේ හීනවන ශේෂ ක්‍රමය. පිරිවැය මත ෂෙය කරනවා නම් ඒක සරල මාර්ග ෂෙය ක්‍රමය. පිරිවැය මත ෂෙය කරාම හැම අවුරුද්දෙම එන්නේ එකම ෂෙය ප්‍රමාණයක්. ධාරණගය මත ෂෙය කරාම
ෂේ ප්‍රමාණය එන්න අඩු වෙනවා. ඒකට හේතුව ධාරණගේ අවුරුද්දෙන් අවුරුද්ද අඩු වෙන නිසා. පැහැදිලි නේද පුතේ කියපු දේවල්? එහෙනම් දැන් එන්න පුතේ පොඩ්ඩක් එන්න ශේෂ පිරික්සුමට. ශේෂ පිරික්සුමේ ඔය ලීබඩු උපකරණ කියලා දීලා තියෙනවනේ. ලීබඩු උපකරණ කියලා දීලා තියෙනවා මොනාගේටද දීලා තියෙන්නේ? ඉඩම පිරිවැයට, මෝටරේ පිරිවැයට. ලීබඩු උපකරණ වල දීලා තියෙන මොනාගේටද? ධාරණගේට. පුතේ එතන දිනේ දාගන්න 24යි එක දිනට කියලා. ලීබඩු උපකරණ ධාරණගේට 24යි එක දිනට. 24යි එක දිනට. පුතේ 24යි කියන්නේ අවුරුද්දේ මුල නැත්තම් ගිය අවුරුද්දේ ආගේ. හරි. ලීබඩු වල පුතේ ලීබඩු වල දීලා තියෙන්නේ ධාරණගේ අවුරුද්දේ මුලට. පුතේ මට කියන්න ධාරණගේ දුන්නොත් පිරිවැය හොයාගන්නේ කොහොමද? ආයි සමුච්චය එකතු කරා නම් හරි නේද? එහෙනම් පුතේ ලීබඩු වල මෙතන ලියන්න ඕන ලීබඩු. ලියන්න ජංගම නොනවත්කම් තුල ලීබඩු කියලා. මෙතන ලියන්න ලීබඩු කියලා. ලියුවද? ලියලා අහගෙන ඉන්න. ඔය ලීබඩු වල ධාරණගේ තියෙන අවුරුද්ද කවදද? මම දැන් ඉතින් මුලට 258යි. දැන් මට කියන්න ලීබඩු වල ධාරණගේ 258යි. මෙතනට පිරිවැයට දාන්න බෑනේ කොහොමද? මේ ධාරණගෙට 258 දැම්මොත් හරිද වැරදිද? කියන්න. මේ ධාරණගේ ගාවට 258 දැම්මොත් හරිද වැරදිද කියලා කියන්න. කියන්න. මැසේජ් එකක් දාන්න නැත්නම් කතා කරන්න. ළමයි දෙන්නේ දුන්න උත්තරේ දෙන්නම හරි. අනිත් කට්ටිය ඔය ලීබඩු වල ධාරණගෙන දිලා තියෙන 258 ඒ 258 මෙතනට දාලා හරියන්නේ නැහැ. ඇයි ඒ? ඉතින් ඒ ධාරණගේ ගිය අවුරුද්දේ අග මේ අවුරුද්දේ මුල මෙතනට එන්න ඕනේ මේ අවුරුද්දේ අග ධාරණගේ. පැහැදිලිද? 258 මෙතන දාලා හරියන්නේ නැහැ. මුලට ඒ මුල එක. ඒතකොට මේ අවුරුද්ද ධාරණගේ ඊට වඩා අඩු වෙනවා. ඇයි මේ අවුරුද්ද ෂෙයාත් අඩු වෙන්න එපා නේ. මෙතනට පිරිවැය දාන්න ඕනේ. පුතේ මුල පිරිවැය කියන්නේ හැමදාම එකම ගාන. පිරිවැය හොයාගන්න පුළුවන් වාට. අවුරුද්දේ මුල ධාරණගේ කීයද? 258යි. අවුරුද්දේ මුල ධාරණගේ 258යි. මේ ධාරණගේ මුල ධාරණගේ මුල දවසේ සමුච්චය දීලා තියෙනවද කියලා බලන්න ගැළපිල්ල තියෙනවා. ගැළපිල්ල කියනවා අවුරුද්දේ මුල දවසේ සමුච්චය කීයයි කියලා. අවුරුද්දේ මුල දවසේ සමුච්චය කීයයි කියලා කියනවා පුතේ. බලන්න දෙවෙනි ගැළපිල්ලේ දෙවෙනි කොටස ලීබඩු උපකරණ 5 බැගින් හීනවන ශේෂ ක්‍රමයට ෂේ කළ යුතුය. 24 එක දින ලීබඩු හා උපකරණ සමුච්චය 42යි. පුතේ අවුරුද්දේ මුල ධාරණගේ 258යි. එදාට සමුච්චය 42යි. එහෙනම් මේ සමුච්චය මුලට එන ඒ දෙක එකතු කරාම පිරිවැයනවා 8යි 2යි 10යි එකක් ඉතුරුයි 0.300යි නේද? එහෙනම් ලීබඩු වල පිරිවැය 300යි. මේ ලීබඩු වල පිරිවැයට දාන්න 300. ලීබඩු වල පිරිවැයට දාන්න 300. ලීබඩු වල පිරිවැයට දාන්න 300. දැම්මද? මේ 300 දුන්නේ නැහැ. අපි 300 හෙව්වා. හරි. ලීබඩු සරල මාර්ගමෙන් ෂේ කරනවා කියවනම් මේ 300ට ෂේ කරන්නේ ඈ. පැහැදිලිද? හැබැයි ලීබඩු ෂේ කරන්නේ මේ අවුරුද්දේ මුල ධාරණගේට. ඇයි? ඉතින් අපිට කියනවා දෙවෙනි ගැළපිල්ලේ ලීබඩු උපකරණ 5 බැගින් හීනවන ශේෂක කැටි දක්වන්නත් කමන්නේ. හීනවන ශේෂ ක්‍රමයට ෂේ කරනවා කියන්නේ ධාරණගේට ෂේ කරනවා කියන එක. ලීබඩු ෂේ කරන්නේ හීනවන ශේෂ ක්‍රමයට. ඒ කියන්නේ පුතේ ලීබඩු ෂේ කරන්නේ මේ 300ට නෙමේ 258ට. අවුරුද්දේ මුල 258ට 105ක් ලීබඩු ෂේ කරන්නේ. 258ට 105ක් කීයද පුතේ? 258ට 105ක් කියන්නේ 10ක් කියන්නේ 25.8යි. ඒකෙන් භාගේ 12.9ද? ඉතින් ලීබඩු ෂේ 12.9ද කියන්න කොහොමද? 25යි 12.9යි. ඔව්. ලියන්න පරිපාලන වියදම් ලීබඩු ෂේ පරිපාලන වියදම් ලියන්න ලීබඩු ෂේ 12.9යි.
පරිපාලන වියදතුලියන් ලීබඩු 12.9යි. පරිපාලන වියදතුලියන් ලීබඩු 12.9යි. මේ අවුරුදු 12.9යි. මෙතන සමුච්චය දාන්න. සමුච්චය අවුරුද්ද මුල 42යි. සමුච්චය අවුරුද්ද මුල 42යි. අවුරුද්ද මුල සමුච්චය 42යි. මේ අවුරුදු 12.9යි. එතකොට 42යි 12.9 යනවා 9යි 4යි 54.9යි මෙතන සමුච්චය. දාන ලීබඩු වල සමුච්චය වලට 54.9යි. 54.9යි ලීබඩු වල සමුච්චය. तो ලීබඩු වල ධාරණගේ කීයද කියලා දාන්න. දැන් ලීබඩු වල ධාරණගේ 200 කීයද එන්නේ? 255.1ද? ලීබඩු වල ධාරණගේ කීයද එන්නේ කියන්න පුතේ? නෑ 245.1ද? කියන්නේ ලීබඩු වල ධාරණගේ කීයද? 245.1. 245.1. 245.1. පුතේ අවුරුද්දේ මුල ධාරණගේ 258යි අගවෙද්දී 245.1. දැන් ලබන අවුරුදු ෂේ කරන්නේ මෙන්න මේ ධාරණගේට හීනවන නම්. තේරුණේ? તો ලබන අවුරුදු ෂේ ප්‍රමාණය ඔය 12.9ටත් වඩා අඩු වෙනවා. අවුරුද්දෙන් අවුරුදු ෂේ ප්‍රමාණය අඩු වෙනවා හීනවන ශේෂ ක්‍රමයට ෂේ කරාම. මතක තියාගන්න පුතේ සරල මාර්ග ක්‍රමේදී පිරිවැය මත හැම අවුරුද්දෙම එකම ෂේ ප්‍රමාණය හීනවන ශේෂ ක්‍රමයට ෂේ කරනවා කිව්වොත් ෂේ කරන්නේ ධාරණගේ මත. හරි? අවුරුද්දේ මුල ධාරණගේ මත. તો ලබන මේ අවුරුද්දේ මුල ධාරණගේ මේ 258. ඒකට වැල්වි 105. ලබන අවුරුද්ද ෂේ කරන්නේ 245.1ට 105. ඒ ලබන අවුරුද්දේ අපිට දාන්නේ. හරි එච්චරයි නේ පුතේ. හරි එහෙනම් මේ ටික එකතු කරන්න. මේ ටික එකතු කරන්න පුතේ. මට කියන්න එකතු වුන් ටික. මේ ටික එකතු වුන් ටික මට කියන්න. පිරිවැය 0යි 8යි 6යි 8යි 14යි 4 දැම්ම එකක් ඉතුරුයි 1යි 8යි 9යි 9යි 18යි 3යි 21යි 3140යි 3140යි හරි 3140යි මෙතන දශම 9යි 8යි 14යි 4යි 18යි 8 දැම්ම එකක් ඉතුරුයි 1යි 5යි 6යි 6යි 8යි 14යි 5යි 19යි 9 දැම්ම එකක් ඉතුරුයි 9යි 998.9 ඉතින් ධාරණගේ කීයද කියලා කියන්න මට 0.1යි 4යි 2 6යි 5යි 11යි 1 දැම්මා 10යි 14යි එකක් ඉතුරුයි 9යි 11යි 2141.1ද ඉතින් ධාරණගේ බලන්න කීයද කියලා 2141.1 ඕ හරි ඔක්කොම තේරෙනවද මේක ඉතින් එතන ඉගෙන ගන්න දෙයක් තිබ්බා ලීබඩු වලදී ඈ හරි ඒක ගෙදරදී හදලා පුහුණු වෙන්න හරි එන්න පුතේ දැන් වෙලා යන්නේ දැන් ඔච්චර තමයි පුතේ ඔය වෙලා යන ගැළපිලි ඉතුරු ගැළපි ටික වෙලා යන්නේ අද ගාන ඉවර කරතයි ටක් ගාලා ඉවර කරමු 3 සියලු ගැනුම් හා විකුණුම් 3 සියලු ගැනුම් හා විකුණුම් ණය පදනම සිදුවේ සියලු ගැනුම් හා විකුණුම් ණය පදනම සිදුවේ කියන්නේ ණය ගැතියෝ ණය හිමියෝ එක හරි ගැනුම් හා වැට් තුල 100%ක වැට් ඇතුළත්ය ව්‍යාපාරයේ වැට් සහ ලියාපදිංචි වී ඇත පුතේ එහෙනම් ඔය ගැනුම් විකුණුම් තියෙන වැට් එක්කලු. එහෙනම් ණය ගැතියු ණය හිමියොත් ඇත්තේ වැට් එක්ක එක හරි. එහෙනම් විකුණුම් ඇතුලේ වැට් ටික අයින් කරන්න ඕනේ. බලන්න විකුණුම් කීයක් තියෙන්නේ කියලා පුතේ. විකුණුම් අපිට දීලා තියෙන්නේ කීයද කියලා බලන්න. විකුණුම් කීයද බලන්න පුතේ දීලා තියෙන්නේ. විකුණුම් දීලා තියෙන්නේ කීයක්ද කියලා බලන්න. 1944. පුතේ විකුණුම් දීලා තියෙන්නේ 1944. වැට් නැති මිල 100යි වැට් එක 8යි වැට් සහිත 108යි මේ විකුණුම් තියෙන්නේ වැට් එක්කලු එහෙනම් මේක ඇතුලේ වැට් එක හොයාගන්නේ කොහොමද කියන්නේ ඕක ඇතුලේ වැට් එක හොයාගන්නේ කොහොමද 1944ට 108න් 8ක් බලන්න 108න් 8ක් බලමු වැට් එක කීයද එන්නේ කියලා ඔය 1944ට 108න් 8ක් බලන්න ඉතින් දැන් කැල් එකක් පාවිච්චි කරන්න වා කීයද එන්නේ 144යි 144යි ඒ කියන්නේ විකුණුම් මත වැට් එක 144යි විකුණුම් මත වැට් එක 140 ඕක පුතේ අපිට අයිති නෑ ඕක අපේ වගකීමක් අපි ඕක ආණ්ඩුවට ගෙවන්න ඕනේ හරි ඒ නිසා අපේ විකුණුම් කියලා කියන්නේ 1944 144 අඩු කරලා
1800යි. මේ විකුණුම් කියලා උඩට දාන්න 1800. විකුණුම් කියලා උඩට දාන්න 1800. විකුණුම් කියලා උඩට දාන්න 1800. දැම්මද? විකුණුම් කියලා උඩට දාන්න 1800. එතකොට මේ 144 අපි ආණ්ඩුවට ගෙවන්න ඕනේ. අපේ වගකීමක්. ජංගම වක්කීම ඇතුළේ ලියන්න ගෙවිය යුතු VAT. ජංගම වක්කීම ඇතුළේ ලියන්න ගෙවිය යුතු VAT. උදේ වගකීම 144 තමයි. නමුත් ඔයා 144 ලියන්න එපා. ඇයි? අපි ගැනුම් මත VAT එක අපිට වත්කමක් ඒක ජංගම වත්කම ඇතුළේ ලියන්නේ නැහැ. අපි මේකෙන්ම අඩු ජංගම වත්කමක් තමයි. නමුත් ජංගම වත්කම ඇතුළේ ලියන්නේ නැතුව මේකෙන් අඩු කරලා ලියන්නේ. ඒ නිසා 144 ලියන්න එපා දැම්ම. එහෙනම් ගැනුම් මත VAT එක හොයාගන්න. උදේ ගැනුම් තියෙන්නේ VAT එක්කලු. බලන්න උතන ගැනුම් කීයක් දීලා තියෙන්නේ කියලා. බලන්න උතන ගැනුම් කීයක් දීලා තියෙන්නේ කියලා බලන්න පුතේ. ගැනුම් කියලා අපිට දීලා තියෙනවා ගැනුම් VAT සහිත 756ක් දීලා තියෙනවා. ඉතින් 756 දීලා තියෙන්නේ VAT එක්ක. එහෙනම් ඕකේ VAT එක හොයාගන්නේ 756ට 108න් 8ක්. 756ට 108න් අර බලන්න VAT එක කීයද කියන්නේ? 56. 56යි. ඒ කියන්නේ මේ 56 මේ අපි නාහිමියන්ට ගෙවනවා. ඒක හරිය නාහිමියන්ට බැර වෙලා. ගැනුම් 756ම දාන්න ඕනේ නැහැ. ඒ 56 අපිට ආණ්ඩුවෙන් ගත හැකි. එහෙනම් අපි ගැනුම් කියලා දාන්නේ 700යි. ඉතින් ඒක ලියන්න මේ විකුණුම් පිරිවැය යටතේ වෙළඳ ගිණුම් විකුණුම් පිරිවැයතේ ආරම්භක තොගේ ලියන්න උඩ රූල ඉඳ තියන්න. ආරම්භක තොගේ ලියන්න ගැනුම් 700යි. ගැනුම් 700යි. හරි. ගැනුම් 700 ලියන්න. ලියුවද? ගැනුම් 700යි. ගැනුම් 700යි. එතකොට මේ 56 අපේ වත්කම මේ ජංගම වත්කම 56. නමුත් පුතේ ඒ 56 ජංගම වත්කම ඇතුළේ ලියන්න ඕනේ නැහැ. හරි ඒ 56 ජංගම වත්කම ඇතුළේ ලියන්න ඕනේ නැහැ. ඔය ආණ්ඩුවට ගෙවිතු VAT 144ක් තියෙනවා. ඒකෙන් මේ අපේ වත්කම් 56 අඩු කරන්න. අඩු කරාම ඔය ආණ්ඩුවට ගෙවිතු VAT එක කීයද කියලා කියන්න පුතේ? 144න් 56ක් ගියාම 14න් 6ක් 8යි 13න් 5ක් 8යි. ඔයා පුතේ ආණ්ඩුවට ඔයා 144ක් ගෙවන්න ඕනේ. ඔයාට ආණ්ඩුවෙන් 56ක් ලැබෙන්න ඕනේ. ඒතර ආණ්ඩුවට ගෙවන්න ඕනේ ගාන 88යි නේද? ඔව්. 88න් පුතේ දැන්ට කීයක් හරි ගෙවලාද කියලා බලන්න. 88න් දැන්ට කීයක් හරි ගෙවලාද? ඔව්. ඔය ශේෂ පරීක්ෂණයේ තියෙන පුතේ ගෙව් VAT කියලා කීයක්ද බලන්න. ඔය ශේෂ පරීක්ෂණයේ තියෙනවා ගෙව් VAT කියලා කීයක්ද පුතේ? ඔය ශේෂ පරීක්ෂණයේ ගෙව් VAT කියලා 80ක් තියෙනවා දැක්කද? දැකලා තියෙන්න ඕනේ දැන්. ඔව්. එහෙනම් ඔය 88න් 80 අඩු වුණාම පුතේ අපි ගෙවිය යුතු VAT එක එන්නේ 8යි. එහෙනම් ලියන්න ජංගම වක්කීම් ඇතුලේ ගෙවිය යුතු VAT දෙවන දිගට දාන්න 8යි. ජංගම වක්කීම් ඇතුලේ දාන්න පුතේ ගෙවිය යුතු VAT එන්නේ 8යි. 144යි ගෙවිය යුතු VAT තිබ්බේ. ඒකෙන් 56ක් අපි කපා ගත්තාම 88යි. 88 නුත් පුතේ දැන්ට 8ක් 80ක් ගෙවලා. එහෙනම් ගෙවිය යුතු VAT එන්නේ 8යි. ගෙවිය යුතු VAT එන්නේ 8යි. පැහැදිලිද? ගෙවිය යුතු VAT 8යි. හරි නේ පුතේ? ගෙවිය යුතු VAT 8යි. ගෙවිය යුතු VAT 8යි. පැහැදිලිද පුතේ ඒක? හරි. ඒක ලියවන්නේද ඔක්කොමලා? ගෙවිය යුතු VAT 8යි. හරි. ඒ ගැලපිල්ලත් ඉවරයි. පුතේ VAT ගැලපිල්ල දැන් පුළුවන් වෙන්න ඕනේ. ඒකත් ඉවරයි. එන්න පුතේ ඊළඟ ගැලපිල්ලට 4 EPF ETF පුතේ දාල අපි වැටුප් කියලා ලියන්නේ සේවකගේ අතර දීපු ගාන නෙමේ. සේවකගේ පඩියෙන් කප්පු ටික එකතු කරලා. බලන්න 4 වෙනි ගැලපිල්ල සේවක අර්ථ සාධක අරමුදලට සේවක දායකගේ 10%කි. ඒ කියන්නේ වැටුප 100 නම් අතර දීලා තියෙන්නේ 90යි. නමුත් ඔයා ලාභ ගිණුම් වැටුප් කියලා ලියන්නේ 10ත් එකතු කරලා 90 100ම. සේවක දායකගේ 15%ක ඒක ආයතනයේ වෙනම වියදමක්. සේවක භාරකාර අරමුදල ETF ඒක වෙනම ඒකට ආයතන විතරයි දායක වෙන්නේ 3%කි. සේවක දායකයේ අඩු කරගෙන සුද්ධ වැටුප ගෙවීම හැර මේ සම්බන්ධයෙන් වෙනත් කිසි සටහනක් ගැලපීමක් කර නැත. උදේ ආයතනයේ වැටුප 100 නම් 10ක් අඩු කරලා සේවක අතර දීලා තියෙන්නේ 90යි. එහෙනම් ඔය ශේෂ පරීක්ෂණයේ වැටුප් පහ වේතන කියලා තියෙන්නේ සේවකගේ අතර දීපු වැටුපලු.
සේවක 10ගේ අඩු කරගෙන සුද්ධ වැටුප ගෙවීම හැර මේ සම්බන්ධයෙන් වෙනත් කිසිම දෙයක් කියලා නෑලු. එහෙනම් ඔය වැටුප් පහ වේතන කියලා 450 කියලා තියෙන්නේ දාල වැටුප නෙමෙයි. සේවකගේ අතට දීපු ගාන. ඒ කියන්නේ දාල වැටුප 100 නම් 10ක් අඩු කරලා 90. එහෙනම් මුද අපි වැටුප් කියලා ලියන්න ඕනේ මේ 90ට 10 එකතු කරලා 100. එහෙනම් මේ 450ට පුතේ සේවකයාගෙන් අඩු කරපු ටික එකතු වෙන්න ඕනේ. සේවකයන් අඩු කරපු ටික හොයාගන්නේ කොහොමද පුතේ කියන්නේ? මේ 450ට 110ක් නෙමෙයි කීයෙන් 10ක්ද බලන්න පුතේ කියන්නේ. 450ට බලන්න 90ෙන් 10ක්. 450ට බලන්න 90ෙන් 10ක්. 450ට 90ෙන් 10ක් බැලුවම කීයද දෙන්නේ කතා කරන්න කියන්න මට. 450ට 90ෙන් 10ක් බැලුවම 50යිනේ. 90ෙන් 10ක් බැලුවම 50යි. එහෙනම් මුදේ පඩියෙන් 50ක් කපලා ඒ 50යි මේ 450ට එකතු වෙන්න ඕනේ. එහෙනම් ඔයා පරිපාලන වියදම් ලියන්නේ වැටුප්පා වේතන කියලා. පරිපාලන වියදම් ලියන්නේ වැටුප්පා වේතන කියලා. මේ 450යි පඩියෙන් කපපු 50 එකතු වුණාම 500යි. පරිපාලන වියදම් ලියන්නේ වැටුප්පා වේතන 500යි. පරිපාලන වියදම් ලියන්නේ වැටුප්පා වේතන 500යි. ලිව්වද? 500යි. පරිපාලන වියදම් ලියන්නේ වැටුප්පා වේතන 500යි. හරි. උදේ 500ෙන් තාම ගෙවලා තියෙන්නේ 50 450 තව 50ක් ගෙවන්න තියෙනවා. එහෙනම් මේ 500 මත ආයතන දායකයේ 15යි. ඒකට තමයි අපි EPF වියදම කියලා ලියන්නේ. මෙතන ලියන්නේ EPF වියදම. EPF වියදම ලියන්න. උදේ EPF වියදම 500ට 115ක්. 500ට 110ක් කියන්නේ 50යි එකෙන් භාගේ 25 අතර 75යි. ආයතන EPF වියදම 75යි. ආයතන EPF වියදම 75යි. එතකොට ළමයිනේ මේ 75ත් අපි ගෙවන්න ඕනේ. හරි. මේ 75ක් තාම ගෙවුවේ නැහැ කියලා හිතන්නේ. මේ 75යි මෙතනින් ගෙවලා තියෙන්නේ 450යි. එහෙනම් එතන 50යි මේ 75 125ක් අපි ගිහලා EPF එකට දාන්න ඕනේ ඔක්කොම. මේ 75යි පඩියෙන් කපාගත්ත 50යි ඔක්කොම EPF එකට 125ක් ගෙවන්න. බලන්න කීයක්වත් එකෙන් ගෙවලා නැහනේ. එහෙනම් ජංගම වක්කීම් ඇතුළු ලියන්න ගෙවිය යුතු EPF ජංගම වක්කීම් ඇතුළු ලියන්න ගෙවිය යුතු EPF 125යි. ජංගම වක්කීම් ඇතුළු ලියන්න ගෙවිය යුතු EPF 125යි. ජංගම වක්කීම් ඇතුළු ලියන්න ගෙවිය යුතු EPF 125යි. හරි. ජංගම වක්කීම් ඇතුළු ලියන්න ගෙවිය යුතු EPF 125යි. ජංගම වක්කීම් ඇතුළු ලියන්න ගෙවිය යුතු EPF 125යි. හරි. පුතේ ඒ ගැලපිල්ලක් ඉවර. අනිවර නෑ. ETF එක. පුතේ ETF එකට දායක වෙන්නේ ආයතනයේ කෙලින්ම 3%. ETF එකට කෙලින්ම පුතේ ආයතනයේ දායක වෙන්නේ 3%. මේ 500 පුතේ 3%. ඉතින් 500 100 එකක් කියන්නේ 5යි. ඒ වගේ 3ක් කියන්නේ 15යි. ඒක කෙලින්ම ආයතනයේ වියදම. පරිපාලන වියදතු ලියන්නේ ETF. පරිපාලන වියදතු ලියන්නේ ETF වියදම 15යි. පරිපාලන වියදතු ලියන්නේ ETF වියදම 15යි. පරිපාලන වියදතු ලියන්නේ ETF වියදම 15යි. කිව්වද? පරිපාලන වියදතු ලියන්නේ ETF වියදම 15යි. මේ 15න් කීයක්වත් ගෙවලත් නැහැ. ජංගම වක්කීම් ඇතුළු ලියන්න ගෙවිය යුතු ETF 15යි. ජංගම වක්කීම ඇතුළු ලියන්න ගෙවිය යුතු ETF 15යි. ජංගම වක්කීම ඇතුළේ දාන්න ගෙවිය යුතු ETF 15යි. ජංගම වක්කීම ඇතුළේ දාන්න ගෙවිය යුතු ETF 15යි. ගෙවිය යුතු ETF 15යි. හරි ඒ ගැලපිල්ලත් ඉවරයි. ඒ ගැලපිල්ල ඉවරයි. ඉතින් හතරවෙනි ගැලපිල්ල ඉවරයි 5. හරි ඉස්සෙල්ලා ගානේ වගේමයි පස්වෙනි ගැලපිල්ලත් බලමු. පස්වෙනි ගැලපිල්ල හානි කරන අලාභ ලෙස 5ක් කපා හැර ඉතිරි ණයගැතියන්ගෙන් 10ක් වෙනද ලැබිය යුතු දෑ මත අපේක්ෂිත අලාභ ලෙස ඉඩ හරින්න. උදේ හානි කරන අලාභ විදිහට තව 5ක් කපන්නලු. හානි කරන අලාභ විදිහට 5ක්. දැන්ට බලන්න හානි කරන අලාභ කීයක් කපලාද කියලා ශේෂ පරීක්ෂණය බලන්න. දැන්ට ශේෂ පරීක්ෂණය ලියන්න බලන්න හානි කරන අලාභ කීයක් කපලාද කියලා. කීයක්වත් නෑනේ. අර හානි කරන අලාභ ඉඩ හැරීම වැඩක් නෑ. අර පැත්තේ හානි කරන ලාභ බොල් නැහැ කියලා කීයක්වත් කපලා නැහැ නේද? එහෙනම් මේ අවුරුද්දේ 5ක් කැපුවම මේ 5 විතරයි. ලියන්න බෙදහැරීම් පිරිවෙ ඇතුලේ බෙදහැරීම් පිරිවෙ ඇතුලේ ලියන්න හානි කරන ලාභ. බෙදහැරීම් පිරිවෙ ඇතුලේ ලියන්න හානි කරන ලාභ.
හානි කරන අලාභ. පුතේ පහ දාන්න එපා. එතන වරහණක් කළා දාන්න පහ ධන හරි විනාරි පහ දාන්නකො. මෙතනට දාන්න එපා පහ. ඒ හානි කරන අලාභ කියලා ලියපු තැන පහ දාන්න. හරි. ඒ හානි කරන අලාභ කියලා ලියපු තැන පහ දාන්න. එහෙනම් පුතේ ඒක පහ මේ අවුරුද්දේ ඔය පහ විතරයි තියෙන. ණයගතියන් ඒ පහත් අඩු කරන්න. ණයගතිය බලන්න කීයක්ද ඉන්නේ කියලා. ඉතින් ණයගතිය කීයක්ද ඉන්නේ කියලා බලන්න. වෙනද ලැබියුද්දා ඉන්නව 125ක්. 125න් මේ පහ බොල් නැහැ විදිහට කැපුවාම ණයගතිය ඉතුරු වෙන්නේ 120යි. මෙන්න මේ ජංගම මත්කම් වල තොගේට අඩිය ලියන්න ණයගතියෝ. ණයගතියෝ 120 තමයි. නමුත් මේක ඉඩ හැරීමක් තියෙන නිසා පළවෙනි තිරුවට දාන්න 120. ණයගතියෝ 120යි. පළවෙනි තිරුවට දාන්න 120. දැන් මේ අවුරුද්දේ අග දවසේ ණයගතිය 120 ඇත්ත. අපි ලබන අවුරුද්දේ ණයගතිය 120ම ඉල්ලනවා. ණයගතිය 120ම ඉල්ලනවා. ඒ ගැන ගැටලුවක් නැහැ. නමුත් මේ 120න් කීයක් හරි නොලබෙන්න පුළුවන්. ඒවා නොලබෙන්න ලබන අවුරුද්දේ. ඒතකොට ඒවා ලබන අවුරුද්දේ වියදමට දාලා හරියන්නේ නැහැ. අපි අයින් කරලා දානවා. එහෙනම් මේ 120 මත නොලබේ කියලා හිතන ගාන අයින් කරනවා. ගිය අවුරුද්දේ හරි මේ අවුරුද්දේ හරි කොහොම හරි මේ අවුරුද්දයකට ඔය 120 මත 100 කීයද ඉඩ හරින්නේ කියන්නේ 110ක්. එහෙනම් 120ට 110 කියන්නේ 12ක්. එහෙනම් මෙතන යටින් ලියන්න ඍණ හානි කරන අලාභ ඉඩ හැරීම හානි කරන අලාභ ඉඩ හැරීම. ඉතින් ඉස්සර කිව්වේ අඩමාන්න නැහැ වෙන් කිරීම නැත්. ඒ අඩමාන්න නැහැ වෙන් කිරීම කියන වචනේ වැරදි. ඒක අඩමාන්න ඉඩ හැරීම කිව්වට කමක් නැහැ. නමුත් ඒ අඩමාන්න ඉඩ හැරීම කියන්නේ හානි කරන අලාභ ඉඩ හැරීමට. හරිද? හානි කරන අලාභ ඉඩ හැරීම 120ට 110ක් කියන්නේ 12යි. එතන දාන්න 12යි. හානි කරන ලාභ ඉඩ හැරීම 12යි. වරාන් කරන්න. එතකොට 120න් 12 අඩු කරලා 120න් 12 අඩු කරාම වෙනවා 108ක්. දාන්න මෙතනට 108යි. හරි 108යි. 108යි. දැන් මේ ගාන ඉවර කරමු ටක් ගාලා කරමු. දැන් පුතේ හානි කරන ලාභ ඉඩ හරින්න ඕනේ මේ අවුරුද්දේ අග වෙද්දි 12ක්. ඔය 12 මේ අවුරුද්දේ හරි ගිය අවුරුද්දේ හරි ඊට කලින් අවුරුද්දේ හරි කොහොම හරි ඔක්කොම මේ අවුරුද්දේ අග වෙද්දි ලාභෙන් 12ක් අඩු වෙලා තියෙන්න ඕනේ. හරි. කීයක්වත් ගිය අවුරුද්දේ අඩු වෙලා නැත්නම් 12ම මේ අවුරුද්දේ වේදමක් අර ඉස්සෙල්ලා ගානේ වගේ. හැබැයි මේ ගානේ කීයක් දැන් ඉඩ හැරලාද කියලා බලන්න. දේ 12ක් ඉඩ හරින්න ඕනේ. දැන්ට කීයක් ඉඩ හැරලාද කියලා බලන්න. ශේෂ වික්ෂමයේ අටම තියෙනවා. දැන්ට කීයක් ඉඩ හැරලාද පුතේ කියන්නේ? වෙනද ලැබියුද්දෑ මත ඉඩ හැරීම 10. ඔය ගිය අවුරුද්දේ අගට මේ අවුරුද්දේ මුලට 10ක් ඉඩ හැරලා. ඒ කියන්නේ මේ 12න් ගිය අවුරුද්දේ වියදමට 10ක් දාලා ඉවරයි. ඒකට හරි. කොහොම හරි ගිය අවුරුද්දේ හරි මේ අවුරුද්දේ හරි ඔක්කොම 12යි. දැන්ට 12න් 10ක් වියදමට දාලා. එහෙනම් තව මේ අවුරුද්දේ වියදමට දාන්න ඕනේ කීයද පුතේ? 12ම දාන්න ඕනේද? නෑ. මේ අවුරුද්දේ වියදමට දාන්න ඕනේ තව 2යි. අන්න ඒ දෙක මෙන්න මේ හානි කරන ලාභ වලට එකතු කරන්න. ඒ දෙක මේ හානි කරන ලාභ වලට එකතු කරන්න. ඉතින් තාම මේ අවුරුදු වියදමට දාන්න ඕනේ 2යි. එතකොට 5යි 2යි ඔක්කොම හානි කරන ලාභ 7යි. 5යි 2යි ඔක්කොම හානි කරන ලාභ 7යි. පැහැදිලි නේද? ඒ 5යි 2යි 2 ආවෙට තේරෙනව නේද? ඔක්කොම මේ අවුරුද්දක 12ක් ඉඩ හරින්න ඕනේ. ගිය අවුරුද්ද ඉඩ හැරලා තිබ්බා අන්තිමට 10ක්. ඔය ඉඩ හැරීම කියලා තියෙන 10ක්. එහෙනම් තව මේ අවුරුද්ද ඉඩ හරින්න ඕනේ 2යි. ඒතර 5යි 2යි 7යි. හරි එකක් ඉවරයි නේ. හරි නේද පුතේ? එමු ඊළඟ එකට. ඉතින් පස්සේ 6 වෙනි ගැලපිල්ල. පහක ප්‍රචාරණ වියදම් ඉදිරිවස් දාවන අතර 2.3ක විදුලි ගාස්තු කොයිතරද? ලේසියක් කල කරමු. පුතේ පහක ප්‍රචාරණ වියදම් ඉදිරි වර්ෂවල. ඒ කියන්නේ දැන්ට ගෙව ප්‍රචාරණ වලින් පහක් ඊළඟ අවුරුද්දවල අදාළ. බලන්න දැන්ට ප්‍රචාරණ වියදම් කීයක් ගෙවලාද කියලා. දැන්ට ප්‍රචාරණ වියදම් ගෙවලා තිනවා කීයද 15ක්ද? දැන්ට ප්‍රචාරණ වියදම් 15ක් ගෙවලා තියෙනව නේද? 15 නේ. දැන්ට ප්‍රචාරණ වියදම් කීයද ගෙවලා තියෙන්නේ? 15යි. ඔව්. 15න් 5ක් ඊළඟ අවුරුද්දට. එතකොට මේ අවුරුද්දේ ප්‍රචාරණ වියදම 10යි. බෙදහැරි වියතුලියන් ප්‍රචාරණය 10යි. බෙදහැරි වියතුලියන් ප්‍රචාරණය 10යි. බෙදහැරි වියතුලියන් ප්‍රචාරණය 10යි. බෙදහැරීම වියතුලියන් ප්‍රචාරණය 10යි. නම් 10 වුණාට 15ක් ගෙවලා තිබ්බ. ඒතකොට වැඩිපුර ගෙවලා තියෙනවා 5ක්. ඒ 5 අපිට වත්කමක්. ජංගම වත්කම ඇතුළු ලියන්න
කලින් ගෙවූ ප්‍රචාරණය නැත්නම් ඉදිරියට ගෙවූ ප්‍රචාරණය ඉදිරියට ගෙවූ ප්‍රචාරණය ඉදිරියට ගෙවූ ප්‍රචාරණය 5යි. දාන්න ජංගම වත්කම් ඇතුලේ ඉදිරියට ගෙවූ ප්‍රචාරණය 5යි. ජංගම වත්කම් ඇතුලේ දාන්න ඉදිරියට ගෙවූ ප්‍රචාරණය 5යි. හරිනේ? හරි. ඊට පස්සේ ඒ ගැළපෙන්නේ ඉවර නෑ. 2.3ක විදුලිය ගාස්තු උපජිතව ඇත. ඒ කියන්නේ 2.3 මේ අවුරුද්දට අදාළයි. තාම මොනව කළා නැද්ද? ගෙවලා නෑ. තව විදුලිය 2.3ක් ගෙවන්න තියෙනවා කියලා තමයි කියන්නේ පුතේ. මේ අවුරුද්දට අදාළයි 2.3 තාම ගෙවලා නෑ. බලමු එහෙනම් අපි තව 2.3ක් මේ අවුරුද්දට අදාළව ගෙවන්න තියෙනවා කියලා තමයි කියන්නේ. හරි? තව 2.3ක් ගෙවන්න තියෙනවා කියලා කියන්නේ. බලමු. පුතේ බාන්න විදුලිය කියලා දැන්ට කීයක් ගෙවලාද? 25ද? දැන්ට විදුලිය 25යි තව 2.3ක් ගෙවන්න තියෙනවා. ඒතර 25යි 2.3යි 25ක් දැන්ට ගෙවලා තියෙනවා තව 2.3ක් ගෙවන්න තියෙනවා. ඒතර ගෙව්වා වුණා මේ අවුරුද්දට දාන ප්‍රචාරණ වියදම 27.3යි. ලියන්න පරිපාලන විදුලිය විදුලිය මේ පරිපාලන විදුලිය යන විදුලිය 27.3යි. පරිපාලන විදුලිය යන විදුලිය 27.3යි. හරි විදුලිය 27.3යි විදුලිය 27.3යි උදේ 27.3ෙන් තාම ගෙවලා තියෙන්නේ 25යි එහෙනම් 2.3ක් ගෙවිය යුතු විදුලිය ජංගම වක්කීම ඇතුළේ ලියන්න ගෙවිය යුතු විදුලිය ජංගම වක්කීම ඇතුළේ ලියන්න ගෙවිය යුතු විදුලිය 2.3යි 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 හරි ගෙවිය යුතු විදුලිය 2.3යි හරි එකත් ඉවරයි අන්තිම ගැළපිල්ල 7 වෙනි ගැළපිල්ල ඉතින් බාන්න 7 වෙනි ගැළපිල්ල හරි ඔක්කොලා කතා නතර පුතේ බාන්න 7 වෙනි ගැළපිල්ල බලන්න ඔක්කොමලා හරි එන අහගෙන ඉමු අපි හරිද ඉතින් බලන්න අත්වෙනි ස්ථාවර තැන්පතු සඳහා වාර්ෂිකට අදාළ පොලිය තැන්පතුට එකතු කළ බව 21/3 දින බැංකුවට දැනුම් දී අදත් මේ පිළිබඳව ගිණුම් පොත සටහන් කරන මෙතන පුතේ පොඩි ශේෂ පරීක්ෂමේ ඔය ස්ථාවර තැන්පතුව ගා පොඩි දෙයක් හදා ගන්න තියෙනවා 10 ස්ථාවර තැන්පතුව 24ක 19 කියලා වැදලා තියෙන වැරදිලා ඒක 24ක් කරගන්න හරි ස්ථාවර තැන්පතුව 24ක් කියලා හදා ගන්න පුතේ ස්ථාවර තැන්පතුව 19 ගෙනින් 24ක් කියලා හදා ගන්න හරි පුතේ 24ක් කියන්නේ මේ අවුරුද්දේ මුල 110 ස්ථාවර තැන්පතුව මේ අවුරුද්දේ මුල ආරම්භ කරලා තියෙනවා 600කට හරි ඔන්න අහගෙන ඉන්න 110 ස්ථාවර තැන්පතුව 24යි එක ආරම්භ කළා 600යි. ඒ ස්ථාවර තැන්පතුව ආරම්භ කළා තියෙන්නේ මේ අවුරුද්දේ මුල. ඒක 24යි කියලාම හදාගන්න කිව්වා 600යි. මේ අවුරුද්දේ මුල නම් 110 නම් පොලිය මේ අවුරුද්දට දාලා පොලිය කීයද? 600 පුතේ ස්ථාවර තැන්පතුව දාන්නේ මේ අවුරුද්දේ මුල. ස්ථාවර තැන්පතුව අපි දානවා බැංකුවේ. ඊට 600ට පොලිය 110 නම් මේ අවුරුද්දේ අගවෙද්දි ලැබුණා හෝ නැතා මේ අවුරුද්දට දාලා පොලිය ආදායම කීයද? 60යි. ඒක මේ අවුරුද්දේ ආදායම. ලියන්න මේ වෙනත් ආදායම ඇතුලේ මේ වෙනත් ආදායම ඇතුලේ ලියන්න ස්ථාවර තැන්පතු පොලිය 60යි. මේ වෙනත් ආදායම ඇතුලේ ලියන්න ස්ථාවර තැන්පතු පොලිය ආදායම 60යි දෙවන පිටුම දාන්න 60. ස්ථාවර තැන්පතු පොලිය ආදායම 60යි දෙවන පිටුම දාන්න. හරිද? ස්ථාවර තැන්පතු පොලිය ආදායම 60යි. හරි. ස්ථාවර තැන්පතු පොලිය ආදායම 60යි. දැම්මද 60? ඉතින් ඒ 60 බැංකුව මොකද කරලා තියෙන්නේ? අපිට කියනවා ගැළපිල්ලේ. ඒ පොලිය ස්ථාවර තැන්පතුට මොනවා කරයි කියලාද කියන්නේ? හරි. ඒ 60 ස්ථාවර තැන්පතුට මොනවා කරයි කියලාද කියන්නේ?
කියන්නකො ළමයිනේ ඒ 60 ස්ථාවර තැන්පතුන මොනවා කරයි කියලාද කියන්නේ එකතු කරයි කියලා නේද කියන්නේ ඒ කියන්නේ පුතේ දැන් ස්ථාවර තැන්පතුව 600යි 60යි ඒ 60ත් එකතු වුණාම ස්ථාවර තැන්පතුව දැන් 600 නෙමෙයි කීයද ඒ 60ත් ස්ථාවර තැන්පතුව කියලා 660 ඒ කියන්නේ ලබන අවුරුදු පොලි බලන්නේ 660ට කියන්නේ මෙතන ස්ථාවර තැන්පතුව මේ ජංගම නොවනවත්කම දුරේ ජංගමවත්කම උඩින් මට ඉන්න නෑ ස්ථාවර තැන්පතුව කියලා මෙතන දාන්න 660ක් ස්ථාවර තැන්පතුව 660ක් දාන්න හරි ස්ථාවර තැන්පතුව 660ක් හරිද 660යි නේද පුතේ තේරුණාද ඔක්කොම මේක 660යි පුතේ පොලි එකතු කරලා එහෙනම් ඒ ටික හරි දැන් මේක නොලියපු ටික ටක් ගාලා ලියාගෙන යමු අපි ඒක නොලියපු ටික ඉක්මනට ලියමු ගැළපිල්ලට සම්බන්ධ නැති ටික අපි ලියමු හරි ගැළපිල්ලට සම්බන්ධ නැති ටික අපි ලියමු ගැළපිල්ලට අදාළ නැති ටික ටක් ගාලා ලියමු හරි ඉතිරි තොගය ලිව්වේ නෑ අපි 85යි ආරම්භක තොගය මේ විකුණුම් පිළිවෙලට උඩින්ම ලියන්න ආරම්භක තොගය 85යි ජංගම වත්කම් මේ විකුණුම් පිළිවෙලට උඩින්ම ලියන්න ආරම්භක තොගය 85යි වෙනද ලැබියුද්දෑ ලිව්වා වෙනද ගෙවියුද්දෑ ලිව්වේ නෑනේ 85.8 ජංගම වක්කීම් ඇතුළේ ලියන්න වෙනද ගෙවියුද්දෑ ජංගම වක්කීම් ඇතුළේ ලියන්න වෙනද ගෙවියුද්දෑ 85.8යි ජංගම වක්කීම් ඇතුළේ ලියන්න වෙනද ගෙවියුද්දෑ 85.8යි 85.8යි ලිව්වා ඉඩම් ගොඩනැගිලි ලිව්වා මෝටරද ලිව්වා ලීබඩු උපකරණ ලිව්වා සමුච්චය දෙකම ලිව්වා ගැනුම් ලිව්වා විකුණුම් ලිව්වා වැටුප් පාවෙතන ලිව්වා විදුලිය ලිව්වා රක්ෂණය ලිව්වේ නෑ ලිව්වනේ නෑ ලියන්නේ නෑ රක්ෂණය 52යි පරිපාලන විදුලියන් රක්ෂණය 52යි පරිපාලන විදුලියන් රක්ෂණය 52යි පරිපාලන විදුලියන් රක්ෂණය 52යි පරිපාලන විදුලියන් රක්ෂණය 52යි ප්‍රචාරණය ලිව්වා බෙදහැරීම් වියදම් ලිව්වේ නැද්ද කොහෙද ලියන්න බෙදහැරීම් වියදම් ලියන්න බෙදහැරීම් ඇතුලේ බෙදහැරීම් වියදම් ලියන්න බෙදහැරීම් වියදම් ඇතුලේ 25යි බෙදහැරීමේ වියදම් මෙතන ලියන්න 25යි බෙදහැරීම් වියදම් ලියන්න බෙදහැරීම් වියදම් 25යි බෙදහැරීමේ වියදම් ලියන්න බෙදහැරීම් වියදම් 25යි ලිව්වද 25යි ඊට පස්සේ බැංකු ගාස්තු මූල්‍ය වියදම් ලියන්න බැංකු ගාස්තු ලියන්න මූල්‍ය වියදම් ඇතුලේ බැංකු ගාස්තු මූල්‍ය වියදම් ඇතුලේ ලියන්න 2.5යි පුතේ මේක ණය පොලියක් එනවා ඒ නිසා පළවෙනි පිටුවට දාන්න 2.5යි බැංකු ගාස්තු මූල්‍ය පිරිවැයට ලියන්න 2.5යි බැංකු ගාස්තු මූල්‍ය පිරිවැයට ලියන්න 2.5යි හරි 2.5යි හරි 2.5යි හරි ඊට පස්සේ ගෙව්වට ලිව්වා දුන් වට්ටම් ලියන්න බෙදහැරීම් වියදම් ඇතුලේ 8යි දුන් වට්ටම් බෙදහැරීම් වියදම් ඇතුලේ 8යි දුන් වට්ටම් බෙදහැරීම් වියදම් ලියන්න 8යි දුන් වට්ටම් බෙදහැරීම් වියදම් ලියන්න 8යි හරි දුන් වට්ටම් බෙදහැරීම් වියදම් ලියන්න 8යි ලද වට්ටම් වෙනත් ආදායම් වියදම් ලියන්න 12යි ලද වට්ටම් තිබිලා තියෙනවානේ ඒ නිසා මෙතන 60යි ලද වට්ටම් ලියන්න වෙනත් ආදායම් ඇතුලේ 12යි ලද වට්ටම් වෙනත් ආදායම් ඇතුලේ 12යි පුතේ අර පොලිස් පළවෙනි දිගට ගන්න 60යි 112 බැංකු ණය ජංගම නොවන වක්කීම් ඇතුලේ ලියන්න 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 112 බැංකු ණය 250යි තුන්වෙනි දිරුම දාන්න තුන්වෙනි දිරුම දාන්න 250යි 250යි
ජංගම නොවන වාක්‍ය මැදුරු ලියන්න 112 බැංකු නැහැ තුන්වෙනි දිගටම දාන්න 250යි දැම්මද හරි 250යි 250ට පුතේ බලන්න 112ක් කීයද ණය පොලි පුතේ 250ට 112ක් බැලුවම ණය පොලි කීයද එන්නේ 250ට 112ක් බැලුවම ණය පොලි එන්නේ 30ද 30යි මූල්‍ය පිළිවෙත ලියන්න ණය පොලි මූල්‍ය පිළිවෙත ලියන්න ණය පොලි 30යි මූල්‍ය පිළිවෙත ලියන්න ණය පොලි 30යි බාන්නේ 30න් කීයක් ගෙවල ඉවරද කියලා දැන් බාන්නේ 30න් කීයක් ගෙවල ඉවරද කියලා බලන්න පුතේ 30න් කීයක් ගෙවල ඉවරද කියලා බලන්න 30න් ගෙවල ඉවරයි මේ ගෙවු ණය පොලි කියලා තිබ්බා බැංකු ණය පොලි ගෙවීම 25ක් තියෙනවා එහෙනම් තව ගෙවන්න තියෙන 25යි ජංගම වාක්‍ය මැදුරු ලියන්න ගෙවිය යුතු ණය පොලි 5යි ජංගම වාක්‍ය මැදුරු ලියන්න ගෙවිය යුතු ණය පොලි 5යි ජංගම වාක්‍ය මැදුරු ලියන්න ගෙවිය යුතු ණය පොලි 5යි ජංගම වාක්‍ය මැදුරු ලියන්න ගෙවිය යුතු ණය පොලි 5යි හරි ඊට පස්සේ ආයි නවත්තු දැන්ට එන්න මුදල් ශේෂය ජංගම වත්කම් මැදුරු ලියන්න මුදල් 38.8යි ජංගම වත්කම් මැදුරු ලියන්න මුදල් 38.8යි ජංගම වත්කම් මැදුරු ලියන්න මුදල් 38.8යි බැංකු ණය පොලිය ගෙවනවා ගැනිලි ලියන්න පුතේ හිමිකම් මැදුරේ 4 වෙනි රූලේ ඍණ ගැනිලි හිමිකම් මැදුරේ 4 වෙනි රූල් ලියන්න ඍණ ගැනිලි කිව්වේ ගැනිලි 8යි වරහන් කළා දාන්න 8යි ප්‍රාග්ධනයකට උඩින්ම ලියන්න උඩම රූල් ලියන්න හිමිකම් මැදුරේ ප්‍රාග්ධනය හිමිකම් මැදුරේ උඩින්ම ලියන්න ප්‍රාග්ධනය 2429.5යි 2429.5යි ප්‍රාග්ධනය 2429.5යි ප්‍රාග්ධනය හරිද ප්‍රාග්ධනය ඊට පස්සේ වෙනද ලැබි උද්දෑ ලිව්වා ස්ටාර් දැම්පතුව ලිව්වා හරි දෙ ගානේ අපි ඔක්කොම ටික ඉවරද නැද්ද ඉවරයි ගාන පුතේ ඔයාලට කරන්න තියෙන්නේ ගෙදරදී මොනවද කරන්නද සමාන කරන එක විතරයි ඈ ඔයා ගෙදරදී ගාන සමාන කරන්න එතකොට මේ බදාද උදේ 8ට සංකල්ප පාඩම තියෙනවා ඔයා පුතේ සංකල්ප ටික මම කිව්වනේ දැන් සද්දයකට කලින් උත්තර ලියන්න කියලා මේ පාඩම කියවලා ඒක කරලා බදාද උදේ 8ට සංකල්ප පාඩම කරනවා ඈ ඉවර කළා දානවා පැය දෙකකට වැඩි යයි හරි එහෙනම් පුතේ අදට පාඩම මෙතනින් ඉවරයි ඔය ගාන සමාන කරලා තියෙනවා